අයිබෝවන් සුබදැසනක් වාසනාවන්ත ජයග්‍රාහී දවසක් ප්‍රාර්ථනා කරනවා. නිදහස් සතියන්තේ ඔබ අප මේ විදිහට මුණ ගැහෙන්නේ වීකෙන්ඩ් සන්ෂයින් තුලින්. වෙලාව උදේ 6ක් වෙලා අද දවසේ අපි වීකෙන්ඩ් සන්ෂයින් තුලින් සූදානම් දවසේ ජාතික පුවත්පත් ඒ වගේම තවත් බොහෝ තොරතුරු ඔබට ඉතාමත් ඉක්මනින් කියන්න. ඒ අතරදී මතක් කරන්න ඕනේ අපි තවමත් ගත කරන්නේ අවදානම් කාල සීමාවක ලෝකේ පුරාම කොරෝනා තවදුරටත් වැඩි වෙන කාල සීමාවක අපිට ඒ අවදානමත් තියාගෙන ආරක්ෂාකාරීව ගත කරන්න කොහොමද කියන කාරණාව පිළිබඳව වැඩියෙන් කතා බහ කරන්න සිද්ධ වෙලා තියෙනවා. අපේ රටේ කොරෝනා ව්‍යාප්තිය දැන් බොහෝ දුරට 99%කට ආසන්න ප්‍රමාණයකට පාලනය කරලා තියෙන. විශේෂයෙන්ම අපි දුටුව දැන් පෙරේදා දවසේදී කිසියම් ආකාරයක සිදුවීමක් වාර්තා වෙනවා. පාසල් සිසුවෙක්ට කොරෝනා ආසාදනය වෙලා තියෙනවා. ඒ අනතුරු ඒ වටපිටාවේ ආශ්‍රය කරපු පිරිස් ස්වයං නිරෝධායනයකට ලක් කරන්නටත් කටයුතු කරලා තිබ්බා. ඒ කොහොමුණත් අපි හැමදෙනෙක්ම ආරක්ෂිතව ගත කරන්න ඕන කියන දේ අපි නිතර ඔබට මතක් කරන්නේ ඒ අත්‍යවශ්‍යම කරුණක් හින්දා. Matikina Abra. Good morning, Abra. Good morning, Najit, and a very good morning to all our viewers, and welcome to Weekend Sunshine on ITN's Classic Weekends. It's a beautiful Sunday morning, and just like every week, we bring you the very latest in politics, current affairs, and a lot more that is going on in Sri Lanka and overseas to keep you updated, informed, and entertained with the very latest. However, during our program, we take you through some interesting and informative documentaries, and then we take you through the newspapers, and also once in a while we have guest speakers. Welcome back to Weekend Sunshine on ITN's Classic Weekends. We will now be taking you through the very latest from the newspapers, the stories making headlines that will be narrated to you by the both of us. Najib? අපරාධ අගෝස්තු මාසේ 16 වෙනිදා ඉරිදා දවසේ ජාතික පුවත්පත් කියන්නේ මොනවද අපි බලමු. අද දිවයින ඉරිදා සංග්‍රහය අපි මුලින්ම තෝරගත්තා. දිවයින ප්‍රධාන සිරස්තලයෙන් කියන්නේ එජාපයේ ගැන. එජාපයේ සියලු තනතුරු වෙනස් වෙයි. නව නායක රුවන් උත්තරීතර නායක රනිල් විදිහට තමයි අද දවසේ දිවයින ප්‍රධාන සිරස්තලයේ මේ විදිහට ලියන්නේ. ප්‍රධාන පිටුවෙන් භාගයක්ම අරගෙන මේ ප්‍රවෘත්තිය ලියලා තිනවා මනෝජ් අබේදීර. එක්සත් ජාතික පක්ෂයේ නායකත්වයේ පක්ෂයේ තරුණ නායකයෙකු වෙත පවරා දීමට පක්ෂ නායක රනිල් වික්‍රමසිංහ මහතා සහ කෘත්‍යාධිකාරී මණ්ඩලය තීරණය කර ඇත. යනු මේ සම්බන්ධයෙන් රුවන් විජේවර්ධන සහ නවීන් දිසානායක යන මහත්වරු පුද්ගලිකව මුණ ගැසී සාකච්ඡාවක් පවත්වා තිබේ. එහිදී නවීන් දිසානායක මහතා පවසා ඇත්තේ රුවන් විජේවර්ධන මහතා එජාප නායකත්වයේ බහර ගැනීම සඳහා සූදානම් වන්නේ නම් තමන්ගේ සහාය ඒ සඳහා ලබා දීමට සූදානම් බවයි. ඒ අතරදී ඒ සූදානම ගැනත් යම් හේකින් රුවන් විජේවර්ධන මහතා ඒ සඳහා කැමැත්තක් පළ නොකරන්නේ නම් තමන් ඒ සඳහා සූදානම් බව රුවන් විජේවර්ධන මහතාගේ සහාය තමාට ලබා දෙන ලෙසත් නවීන් දිසානායක මහත්තයා ඉල්ලලා තියෙනවායි කියලා අද දවසේ දිවයින පුවත්පත වැඩිදුරටත් කියනවා. ඒ තමයි දිවයින ප්‍රධාන සිරස්තලය. ඒ යටතේ උපසිරස්තල වශයෙන් අද දවසේ දිවයින වාර්තා කරන පුවතක් නව පාර්ලිමේන්තු සැසිය 20 දා ජනපති ප්‍රධානත්වයෙන් අකිත පෙරේරා ලියන්නේ අභිනව පාර්ලිමේන්තුව ලබන 20 වෙනිදා පෙරවරු 9:30ට රැස්වේ. එදින පස්වරු 3ට ජනාධිපති ගෝඨාභය රාජපක්ෂ මහතා නව සැසිවාරය ආරම්භ කරමින් රජයේ ප්‍රතිපත්ති ප්‍රකාශය ඉදිරිපත් කරනු ඇත. ඒ වගේම ජනාධිපතිවරයා නව පාර්ලිමේන්තු සැසිය ආරම්භ කිරීමට පෙර පෙරවරු 9:30ට පාර්ලිමේන්තු රැස්වීමෙන් පසුව ප්‍රථමයෙන් පාර්ලිමේන්තු මහලේකම් විසින් ජනාධිපතිවරයාගේ නිවේදන සභාවට ඉදිරිපත් කරනු ලබයි. අනතුරුව නව කතානායකවරයෙකු තෝරාපත් කර ගැනීම සහ කතානායක දිවුරුම් දීම සිදු කෙරුණු ඇත. පසුව කතානායකවරයා ඉදිරියේ නව මන්ත්‍රීවරු දිවුරුම් දෙති. ඉන් පසුව නියෝජ්‍ය කතානායක නියෝජ්‍යකාරක සභා සභාපති ඇතුළු තනතුරු තෝරා ගැනීමෙන් පසුව පාර්ලිමේන්තුව සවස් 3 දක්වා කල් තැබේ. ඉන් අනතුරු සවස් 3ටයි ජනාධිපතිතුමන් නව රජයේ ප්‍රතිපත්ති ප්‍රකාශය පාර්ලිමේන්තුවට ඉදිරිපත් කිරීමට නියමිතව තියෙන්නේ. ඒ අතරදී රාජ්‍ය අමාත්‍යාංශවල රහසක් හෙළිවෙයි කියලා අද උපාලිද සේරම් ලියන්නේ දිවයිනට. නව රජයේ රාජ්‍ය ඇමතිවරුන්ගේ අමාත්‍යාංශ ඔවුන්ට අදාළ විෂය අනුව නම් කර ඇත්තේ කැබිනට් ඇමතිවරුන් හා ඇතිවිය හැකි ගැටුම් වළකාලීමේ අරමුණින් බව රජයේ ජ්‍යෙෂ්ඨ නිලධාරීවරයෙක් සඳහන් කළේය කියලා වැඩිදුරටත් ඒ විදිහට ලියනවා. අද දවසේ මේ අමාත්‍යාංශයේ විදිහට නම් කරලා තියෙන්නේ කැබිනට් ඇමතිවරුන්ගේ විශේෂපතයන් සමග කිසියම් ආකාරයක ගැටුමක් ඇති වේ කියන කාරණාව පිළිබඳව තමයි ඒ විදිහට අද දවසේදී දිවයින වාර්තා කරලා තියෙන්නේ. ඔය අතරේ මේ 19 වෙනි සංශෝධනයේට NGO විරෝධය කියලා
කීර්ති වර්ණකුල සූරිය ලියන පුවත මෙරට ජාතික ආරක්ෂාවට අහිතකර තත්ත්වයක් උදා කළ 19 වෙනි ආණ්ඩු ක්‍රම ව්‍යවස්ථා සංශෝධනය අහෝසි කිරීමට රජය ගෙන ඇති තීරණය සම්බන්ධයෙන් බටහිර රටවල් යුරෝපා සංගමය සහ ජිනීවා මානව හිමිකම් කවුන්සිලේ දැඩි විරෝධයක් පළ වෙලා තියෙනවා කියලා වාර්තා වෙනවා. 19 වෙනි සංශෝධනය අහෝසි කළහොත් ශ්‍රී ලංකාවට GSP සහනය සහ වෙනත් වරප්‍රසාද ලබා දීම අත්හිටු වන ලෙසට විදේශ රාජ්‍ය නොවන සංවිධාන රැසක් බටහිර රටවලට සහ යුරෝපා සංගමයට පෙත්සම් යවා තිබේ. මීට අමතරව ලෝක බැංකුවට සහ අන්තර්ජාතික මූල්‍ය අරමුදලටද පැමිණිලි කරමින් 19 වෙනි සංශෝධනය අහෝසි කිරීමට ඉඩ නොදෙන ලෙස එම සංවිධාන තවදුරටත් ඉල්ලා ඇත. මේට සමගාමීව 19 වෙනි සංශෝධනය අහෝසි නොකරන ලෙස ජිනීවා මානව හිමිකම් කවුන්සිලේ ශ්‍රී ලංකාවට අනතුරු අඟවා තිබේ කියලා අද දවසේ දෙවෙනි වැඩිදුරටත් තොරතුරු කියන. දැන් 19 වෙනි සංශෝධනයෙන් අහෝසි වෙන්නේ මොනවද? ඒ ගැන අද දවසේ තවත් ජාතික පුවත්පත් කිහිපයක් තොරතුරු කියලා තිනවා. අපි ඔබට ඒ ගැන කියන්නම් ඉදිරියට. ඒ අතරදී අත්හිට වූ රැකියා ලක්ෂයකමාර සැප්තැම්බර් සිට කියලා උපාධිධාරීන්ගේ නම් ජනපති වෙබ් අඩවියේ ජනාධිපති ගෝඨාභය රාජපක්ෂ මහතා විසින් ආරම්භ කළ රැකියා 1,50,000ක් ලබා දීමේ වැඩසටහන යටතේ තෝරා ගනු ලැබූ රැකියාලාභීන් සේවයේ පිහිටුවීම සැප්තැම්බර් 1 වෙනිදා සිට ක්‍රියාත්මක වෙනවා. ඒ සම්බන්ධයෙන් Tamanගේ නම ඇතුළත් වෙලා නැත්නම් ජනාධිපති කාර්යාලයේ වෙබ් අඩවියට පිවිසලා ඒ පිළිබඳව විමසන්න පුළුවන්, තොරතුරු ලබා ගන්න පුළුවන් කියන කාරණාව තමයි ඊයේ දවසෙත් මේ පිළිබඳව ජාතික පුවත්පත් වාර්තා කළා. අදත් ඒ පිළිබඳව වාර්තා කරනවා දෙවෙනි පුවත්පත. ඔය අතරේ ජාපේ සහ අපේ ජනබල ජාතික ලැයිස්තු මන්ත්‍රී දුර පමාවේ කියලා රනිල් ධර්මසේන ලියන්නේ. දැන් සිකුරාදා පස්වරු 4 වෙනකොට ජාතික ලැයිස්තු මන්ත්‍රී දුර සම්බන්ධයෙන් නම් ලබා දෙන්න කියලා මැතිවරණ කොමිෂන් සභාව සඳහන් කළ තිබ. හැබැයි පස්වරු 4 වෙනකොටත් එක්සත් ජාතික පක්ෂය සහ අපේ ජන බලවේගය නම් ලබා දීලා තිබෙන. අපේ ජන බල පක්ෂය නම් දෙකක් යෝජනා කළ තිබ. හරි නමක් ඔවුන් යෝජනා කළ තිබෙන. තනි නමක් තමයි පක්ෂයකින් ලබා දෙන්න උනේ. එක් මන්ත්‍රී දුරයක් තියෙන හින්දා කොහොමුණත් නම් දෙකක් ඉදිරිපත් කළ තිබෙන හින්දා නීතිපතිතුමන් අදාළ බලාත්මක නීතිය ක්‍රියාත්මක කරන්න කියලා මැතිවරණ කොමිසමට දන්වලා තිබ්බා. මැතිවරණ නීතියට අනුව කටයුතු කරන්න කියලා. ඒ අතරේ නිල ඇඳුමට මුවා වී ජාවාරම් කරන පොලිස් නිලධාරීන් අල්ලන මෙහෙයුමක් ගැන හේමන්ත රන්දුණු ලියනවා අද දවසේ දෙවෙනිට. කොළඹ සහ තදාසන්න ප්‍රදේශවල රාජකාරී කරන ඇතැම් පොලිස් නිලධාරීන් රාජකාරී වේලාවෙන් පසුව සිය නිල ඇඳුමෙන් සැරසී ගොස් විවිධ ජාවාරම් සහ නීති විරෝධී ක්‍රියාවන් වල නිරත වෙමින් මුදල් උපයන බවට තොරතුරු ලැබී ඇති බවට වාර්තා වෙනවා. ඒ නිලධාරීන්ට එරෙහිව විමර්ශනයක් ආරම්භ කළා තියෙනවා. ඇතැම් නිලධාරීන් සිය රාජකාරී වේලාවෙන් පසුව ත්‍රිරෝද රථ, යතුරුපැදි සහ කුඩා වාහන යොදා ගනිමින් නීති විරෝධී මත්පැන් ප්‍රවාහනය, හෙරොයින්, ගංජා ඇතුළු මත්ද්‍රව්‍ය ප්‍රවාහනය මෙන්ම ගණිකා වෘත්තියේ යෙදෙන කාන්තාවන් ගනුදෙනුකරුවන් වෙත රැගෙන ගොස් මුදල් ලිපීමේ ජාවාරම් වල නිරත වන බවටත් තොරතුරු ලැබිලා තියෙනවා. ඉතින් නීති රකින්න ඉන්න පිරිස ගණිකාව අවශ්‍ය ගනුදෙනුකරුවන්ට ප්‍රවාහනය කරන තැනට වැටිලා නම් ඒක බරපතල තත්ත්වයක්. ඒ ගැන විශේෂයෙන් අවධානය යොමු කරන්න ඕනේ. අතරේ කැස්ස සෙම රෝගීහු වැඩි වෙති කියලා අද දවසේ ඒමන්ති මාර්ගයේ ලියන්නේ දෙවෙනිට කැස්ස සහ සෙම ආශ්‍රිත රෝගීන් වැඩි වෙලා කියලා. මේ දිනවල රජයේ රෝහල් හා ආයුර්වේද රෝහල් වල සායන වලට පැමිණෙන සෙම් ප්‍රතිශ්‍යාව හා කැස්ස වැනි රෝග ලක්ෂණ සහිත රෝගීන්ගේ වැඩිවීමක් දක්නට ලැබෙන බව බටහිර සහ ආයුර්වේද වෛද්‍යවරු පවසති. මේ අනුව දිනපතා මෙම රෝග ලක්ෂණ වලින් පෙළෙන රෝගීන් 100,000 ගණනක් රෝහල් වලට පැමිණෙන අතර පුද්ගලික රෝහල් වලට පැමිණෙන පිරිසත් සමග එම සංඛ්‍යාව තවත් වැඩි විය හැකි බව වෛද්‍යවරු සඳහන් කරති. අදාළ රෝග ලක්ෂණ සහිතව රෝහල් වෙත පැමිණෙන රෝගීන්ගේ සංඛ්‍යාව වැඩිවීමට නිශ්චිත හේතුවක් අනාවරණය වී නැතත් මේ තත්ත්වය පවතින කාලගුණික තත්ත්වයේද යම් බලපෑමක් තිබිය හැකි බව බලධාරීන් විශ්වාසය පළ කරනවා, අවධානය යොමු කරනවා කියලා තමයි වැඩිදුරටත් දෙවෙන්න අද ওই විදිහට කියන්නේ. අතරේ පාස්කු ප්‍රහාර කොමිසමේ වාර්තාව කල් යයි කියලා එරික් ගාමිණී ජනප්‍රිය දෙවෙනිට ලියන පොත පාස්කු ප්‍රහාරයේ වාර්තාව කල් යන ලකුණු පෙන්නුම් කරලා තියෙනවා. පාස්කු ප්‍රහාරය පිළිබඳව සොයා බලන ජනාධිපති කොමිෂන් සභාවේ වාර්තාව සැප්තැම්බර් මාස 20 වෙනි දින ලබා දීමට නියමිතව තිබුණත් එම වාර්තාව එදිනට ලබා දීමට නොහැකි තත්ත්වයක් උද්ගත වී ඇති බව වාර්තාවේ කොවිඩ් වසංගතය හමුවේ කොමිසමේ කටයුතු යන හිටීම, විශාල සාක්ෂිකරුවන් ප්‍රමාණයකින් සාක්ෂි ලබා ගැනීමට සිදුවීම යන කරුණු
හේතු කොටගෙන මේ තත්ත්වය උදා වී තිබෙනවා. මෙවන විට රාජ්‍ය බුද්ධ්‍යංශයේ අපරාධ පරීක්ෂණ කොට්ටාසය, ත්‍රස්ත විමර්ශන කොට්ටාසය ඇතුළු ආරක්ෂක අංශවල නිලධාරීන් විශාල සංඛ්‍යාවකගෙන් මෙවන විට සාක්ෂි ලබාගෙන තියෙනවා. ඉදිරියේදී හිටපු අගමැති, හිටපු ආරක්ෂක ලේකම්, හිටපු පොලිස්පතිවරයා මෙන්ම පාස්කු ප්‍රහාරය එල්ල කළ ඉස්ලාම් මූලධර්මවාදී ත්‍රස්තවාදීන්ට සහයෝගය ලබා දුන් බවට චෝදනා එල්ල වී ඇති මුස්ලිම් නායකයන්ගෙන්ද සාක්ෂි ලබා ගැනීමට නියමිතයි කියලා තියෙනවා. ඒ අතර හිටපු අගමැති රනිල් වික්‍රමසිංහ, හිටපු ආරක්ෂක අමාත්‍ය සාගල රත්නායක මහතා එම කොමිසමේ පොලිස් ඒකක හමුවේ සාක්ෂි ලබා දීමට නියමිත වැත්තේ ලබන 21 වෙනිදා කියලා දිවයින පුවත්පත වැඩිදුරටත් තොරතුරු වාර්තා කරනවා. ඉතින් ඒ තමයි අපි දිවයින පුවත්පතෙන් තෝරගත් අවසාන ප්‍රවෘත්ති. අපි සූදානම් සිලෝන් ටුඩේ පුවත්පත බලන්න. අබ්‍රා. Right, Najid. Now, taking a look at the Ceylon Today newspaper, making headlines, it says UNP leadership talks fail. Ranil wants Karu J. Vajira objects. The crisis within the United National Party pertaining to its leadership has deepened as the party working committee discussions ended in a stalemate. Following the party's defeat at the general election, UNP leader Ranil Wickremesinghe said he would resign from the party leadership. Subsequently, the names of the 8 senior UNP members were proposed to succeed him. They were Ravi Karuna Nayaka, Akila Viraj Karyavasam, Naveen Dasa Nayaka, Daya Gamage, Palita Range Bandara, Arjuna Ranatunga, Rohan Vijayawardena and Vajira Abhewardena. Also making headlines, right on top it says 150,000 jobs programming resumes. President Gotabaya Rajapaksa has decided to recommence the program to provide employment opportunities to 150,000 persons, which was halted in view of the general election. Accordingly, 50,000 unemployed graduates will be recruited, and for the remaining 100,000 jobs, candidates will be selected from low-income families. The program to employ 50,000 graduates and 100,000 low-income earners was formulated within weeks after President Rajapaksa assumed office in November last year. Making headlines again, it says AG instructs Election Commission Chairman except AG Secretary as National List MP. Attorney General Dapuda De Oliveira has given instructions to Chairman of the Election Commission Mahinda Deshapriya to accept the name of the person who has been identified as the Secretary of the Ape Janabala Party. Also making headlines, it says inaugural session of the 9th Parliament on the 20th of August, 4 MPs likely to miss maiden session. The inaugural session of the 9th Parliament will be held under the aegis of President Gotabaya Rajapaksa at 3 p.m. on the 20th of August. After the commencement of proceedings, the President is expected to deliver the policy statement to the new House. An extraordinary Gazette notification has been issued by President Secretary Dr. P.B. Jayasundara announcing that the new legislature will convene at 9:30 a.m. on the 20th of August. Also making headlines, it says during the past fortnight, rupees 2.2 billion transacted by drug traffickers. A police media spokesperson, SSP Jaliya Senaratna, on the 14th of August revealed that illegally earned money amounting to over 2.2 million has been transacted by drug traffickers during the past fortnight. Also making headlines, it's regarding the reopening of universities. It says state universities reopen on Monday. All state universities will reopen for academic activities on the 17th of August for all students, the University Grants Commission informed. However, this will be done taking a look at all the health guidelines that have to be followed continuously. Below that, making headlines, it says Busa and Nigambo prisons, 19 guards, jailers transferred. A total of 19 prison guards and jailers at the Busa and Nigambo prison have been transferred, says the prison commissioner Chandaneka Nayaka said on the 14th. It was also disclosed that these officials were supporting underworld criminals who are currently imprisoned. Finally, making headlines in the Ceylon Today newspaper, it says repealing 19th Amendment, government must divulge clauses to be deleted. Jatika Janabalavega leader Anura Kumar Desanayake said that the government must divulge what clauses in the 19th Amendment to the Constitution that it intends to repeal when the new Parliament convenes.
He said apart from 2 amendments to the constitution, the others had been introduced to suit vested interests of those in power at the time. Back to you, Najib. ඔව් අබ්‍රහේ තොරතුරු වගේම තවත් බොහෝ දේවල් බලන්න දකින්න තියෙනවා අද දවසේ ජාතික පුවත්පත් වාර්තා කරන. ඊට කලින් අපි සූදානම් කෙටි විරාමයක් ලබා ගන්න. Welcome back to Weekend Sunshine on ITN's Classic Weekends. The time is 6:27 a.m. and we will now continue to take you through the very latest from the newspapers. Najib? අපි අවධානය යොමු කරන්න සූදානම් අද සිළුමිණ ඉරිදා සංග්‍රහය මොනවද කියන්නේ කියලා බලමු. අපි කලිනුත් කිව්වා මේ ව්‍යවස්ථා සංශෝධනය පිළිබඳව අද දවසේ ජාතික පුවත්පත් තොරතුරු වාර්තා කරනවා කියලා. සිළුමිණ ප්‍රධාන සිරස් තලය 3/2ක බහුතරයකින් පූර්ණ ව්‍යවස්ථා සංශෝධනයක් කියලා තාරක වික්‍රමසේකර ලියන පුවත 19 වෙනි ආණ්ඩුක්‍රම ව්‍යවස්ථා සංශෝධනය අහෝසි කෙරෙන නව ව්‍යවස්ථා සංශෝධන යෝජනාවක් 20 වෙනි ආණ්ඩුක්‍රම ව්‍යවස්ථා සංශෝධනයේ ලෙස ඉදිරි සැප්තැම්බර් මාස මැති සභයට ඉදිරිපත් කිරීමටද අනතුරුව පූර්ණ ආණ්ඩුක්‍රම ව්‍යවස්ථා සංශෝධනයක් 3/2ක බහුතර බලයකින් සම්මත කර ගැනීමටද රජය කටයුතු කරගෙන යයි. මෙනු 20 වෙනි ආණ්ඩුක්‍රම ව්‍යවස්ථා සංශෝධනයට අදාළ යෝජනා සැප්තැම්බර් මාස පාර්ලිමේන්තුවට ඉදිරිපත් කිරීමට සැලසුම් කර තිබේ. අදාළ මූලික කෙටුම් පත කැබිනට් මණ්ඩලයට ඉදිරිපත් කර සම්මත කර ගැනීම සඳහා මේ දිනවල සකස් කෙරෙමින් පවතී. 19 වෙනි ආණ්ඩුක්‍රම ව්‍යවස්ථා සංශෝධනයේ අහිතකර වගන්ති ඉවත් කර රටේ ස්වෛරී භාවයට උචිත වගන්ති ඇතුළත් කරමින් 20 වෙනි සංශෝධනය සීමිත කාලයක් තුළ ක්‍රියාත්මක කිරීම රජයේ අදහස වී ඇත. ජනාධිපතිවරයෙකුට දුරේ කටයුතු කිරීමේ උපරිම කාලය වාර 2කට සීමා කිරීම, ජනාධිපති දුර කාලයේ වසර 5කට සීමා කිරීම වැනි කරුණු ගැන අඩුපාඩු සකස් කරමින් ස්වාධීන කොමිෂන් සභා ක්‍රියාත්මක කිරීම සම්බන්ධයෙන්ද ගැටලුවම කිරීමට මෙහිදී රජයේ අවධානය ප්‍රමුඛම යොමු වනු ඇත. 19 වෙනි ආණ්ඩුක්‍රම ව්‍යවස්ථා සංශෝධනයේ ශනික වෙනස් කළ යුතු බවද ඒ සඳහා රජයට 3/2ක විශාල ජනවරමක් ලබා දී ඇතැයිද ශ්‍රී ලංකා පොදු ජන පෙරමුණේ ජාතික සංවිධායක බැසිල් රාජපක්ෂ මහතා පසුගියදා ප්‍රකාශ කර තිබුණා කියලා අද සිළුමිණ ඔය විදිහට ප්‍රධාන සිරස්තලයේ විදිහට වාර්තා කරනවා. ඒ අතරදී සියලුම රාජ්‍ය ආයතන රජයේ ගොඩනැගිලි වලට ගෙන යන්න කියලා නියෝගයක් ලබා දීලා තියෙනවා. ඉතින් අපි දැක්ක පහුගිය කාලේ විවිධ ගොඩනැගිලි කුලියට අරගෙන තිබ්බා. රාජගිරිය පැත්තේ ඔබ යනවා නම් රාජගිරියත් ඒ වගේ ගොඩනැගිල්ලක් තිබ්බා. කෘෂිකර්ම අමාත්‍යාංශය වෙනුවෙන් කුලියට ගත්ත. ඉතින් මේ වගේ පෞද්ගලික ගොඩනැගිලි පාවිච්චියට ගන්න නැතුව රජයේ ආයතන සියල්ලම රාජ්‍ය ආයතන වලට ගොඩනැගිලි වලට ගේන්න කියලා තමයි නියෝග ලබා දීලා තියෙන්නේ. භක්ති ධර්මප්‍රිය මෙන්ඩිස් ලියන්නේ මේ පුවත. පෞද්ගලික ගොඩනැගිලි වල පවත්වාගෙන යන අමාත්‍යාංශ හා රාජ්‍ය ආයතන රජයේ ගොඩනැගිලි වල පවත්වාගෙන යාමට පියවර ගත යුතු බව ජනාධිපති ගෝඨාභය රාජපක්ෂ මහතා උපදෙස් ලබා දී තිබේ. මෙමගින් වසරකට රුපියල් කෝටි 10කට අධික මුදලක් ඉතිරි කරගත හැකි වනු ඇතැයි විශ්වාස කෙරේ. මේ අනුව නව රාජ්‍ය අමාත්‍යාංශ හා රාජ්‍ය අමාත්‍යාංශ මෙන්ම රාජ්‍ය ආයතනද රජයට අයත් ගොඩනැගිලිවල ස්ථාපිත කිරීමට පියවරගෙන ඇත. ඉකුත් යහපාලන රජය විසින් කෘෂිකර්ම අමාත්‍යාංශය සඳහා ලබාගෙන තිබූ පෞද්ගලික ගොඩනැගිල්ල වෙනුවට කෘෂිකර්ම අමාත්‍යාංශය සඳහාම ඉදිකර තිබූ ගොවිජන මන්දිරයට කෘෂිකර්ම අමාත්‍යාංශයේ ගෙන යාමට පියවර ගනු ලැබුවේද ජනාධිපතිවරයාගේ මැදිහත් වීමෙනි. මේ ආකාරයෙන් මේ වන විටත් පෞද්ගලික ගොඩනැගිලිවල පවත්වාගෙන ගිය රාජ්‍ය අමාත්‍යාංශ ආයතන 30ක් පමණ රජයේ ගොඩනැගිලි වලට රැගෙන ගොස් ඇති අතර මේ වසර අවසන් වීමට පෙර පෞද්ගලික ගොඩනැගිලි වල පවත්වාගෙන යන සියලු රාජ්‍ය ආයතන රජයට අයත් ගොඩනැගිලි වලට රැගෙන යාමට පියවර ගනු ඇත කියලා අද දවසේ සිළුමිණ පුවත්පත ඔය විදිහට සඳහන් කරනවා. ඒ අතරේ සිළුමිණ කියන තවත් කාරණාවක් උපාධිධාරීන් 50000ක් ඇතුළු 1,50,000කට සැප්තැම්බර් 1 වෙනිදා සිට රැකියා කියලා අමිල මලවිසූරිය ලියන්නේ. ජනාධිපති ගෝඨාභය රාජපක්ෂ මහතාගේ සෞභාග්‍යයේ දැක්ම ප්‍රතිපත්ති ප්‍රකාශය යටතේ රජය විසින් රැකියා විරහිත උපාධිධාරීන් 50000කට සහ අඩු ආදායම් ලාභීන් ලක්ෂයකට සැප්තැම්බර් 1 වෙනිදා සිට රැකියා ලබා දී තිබේ. යනුව රැකියාලාභී උපාධිධාරීන්ගේ නාමලේඛනය අගෝස්තු 16 වෙනිදා ජනාධිපති කාර්යාලයීය වෙබ් අඩවියේ පළ කරනු ලබන අතර තෝරා ගනු ලැබුවන්ට ලිපියවීම අගෝස්තු 17 වෙනිදා ආරම්භයි. පත්තිම් ලාභීන් සැප්තැම්බර් 1 වෙනිදා තමන්ට ආසන්නතම ප්‍රාදේශීය ලේකම් කාර්යාලයට වාර්තා කළ යුතු බවත් සුදුසුකම් ලැබූ උපාධිධාරීන්ගේ නම් ලේඛනයේ ඇතුළත්ව නැත්නම් ජනාධිපති කාර්යාලයෙන් විමසීමට හැකියාවක් තිබෙන බවත් වැඩිදුරටත් සඳහන් කරනවා අද දවසේ සිළුමිණ පුවත්පතේ. අතරේ
දැන් පාසල් ආරම්භ වෙලා සාර්ථකව ඒ කටයුතු සිද්ධ වෙන අතර විශ්වවිද්‍යාලත් ආරම්භ කරන්න නියමිතයි. සරසවි හෙට ඇරෙයි කියලා සිළුමිණ කියනවා. ජාතික විශ්වවිද්‍යාල පද්ධතියට අයත් සියලු විශ්වවිද්‍යාල අධ්‍යයන කටයුතු එළඹෙන 17 වෙනිදා කියන්නේ හෙට දවසේ සඳුදා සිට ආරම්භ කරන බව විශ්වවිද්‍යාල ප්‍රතිපාදන කොමිෂන් සභාවේ සභාපති මහාචාර්ය සම්පත් අමරතුංග මහතා පැවසිය. ඉකුත් ජූලි මාස 15 වෙනි දින සිට වෛද්‍ය පීඨවල 3 වෙනි වසරේ විභාග ක්‍රමානුකූලව පැවැත්වූ අතර විශ්වවිද්‍යාලවල පරිපාලන කටයුතු ආරම්භ වුණා. විශ්වවිද්‍යාල වසා දමා තිබූ කොරෝනා වසංගත කාලේ අන්තර්ජාලය හරහා පැවැත් වූ අධ්‍යයන කටයුතු වල ප්‍රගතියක් පෙන්눔 කර ඇති බව මහාචාර්යවරයා වැඩිදුරටත් සඳහන් කළා කියලා. අර ඔන්ලයින් ලෙක්චර්ස් එහෙම හොඳට ක්‍රියාත්මක වුණා කියලා තමයි සභාපතිතුමා වැඩිදුරටත් කියලා තිබ්බේ. ඒ අතරේ කඩා වැටුණු මූල්‍ය ආයතන ගොඩ ගැනීමට සැලසුම් කියලා තාරක වික්‍රමසේකර ලියන්නේ මේ පුවත. ශ්‍රී ලංකාව තුල කඩා වැටි ඇති සියලු මූල්‍ය ආයතන යලි පිහිටුවා දේශීය නිෂ්පාදන කර්මාන්ත ආර්ථිකයක් ඇති කිරීමට කටයුතු කරන බව මුදල් හා ප්‍රාග්ධන වෙළඳපොළ සහ රාජ්‍ය ව්‍යවසාය ප්‍රතිසංස්කරණ රාජ්‍ය අමාත්‍ය අජිත් නිවත් කප්‍රාල් මහතා පවසයි. දේශීය කර්මාන්ත සංවර්ධනයට අමතරව රාජ්‍ය ව්‍යාපාර සංවර්ධනය, රජයේ අයවැය කළමනාකරණය මෙන් මූල්‍ය ආයතන ශක්තිමත් කිරීමටද කටයුතු යොදන බව ඇමතිවරයා කීය කියලා අද සිළුමිණ ওই විදිහට කියන. ඒ අතරේ අපි සිළුමිණෙන් තොරගන්න අවසාන ප්‍රවෘත්ති මේ බලන්න මේ රිටිපන්නේට සිද්ධ කරන දීවර කර්මාන්තය ගැන ඔබ දැනුවත්ද? සාමාන්‍යයෙන් අපි ගාල්ල පැත්තේ කඩුව පැත්තේ එහෙම ගියොත් අපිට ගොඩක් බහුලව දකින්න පුළුවන් මේ රිටිපන්නේ පාවිච්චි කරලා දීවර කටයුතු වල යෙදෙන සාම්ප්‍රදායික දෙහිවරයන්. විදේශ සංචාරකයන්ට ශ්‍රී ලංකාව දැන් ආරක්ෂිතයි කියලා සිළුමිණ කියනවා. දේශීය හා විදේශීය සංචාරකයන්ගේ ආරක්ෂාව සහතික කිරීමට ශ්‍රී ලංකා රජය විසින් සංචාරක සංවර්ධන අධිකාරිය හරහා ගෙන ඇති ක්‍රියාමාර්ග හමුවේ සංචාරකයන්ට ආරක්ෂිතව ගමන් කළ හැකි රටක් ලෙස ශ්‍රී ලංකාව නම් කිරීමට ලෝක සංචාරක හා සංචාරක කවුන්සිලේ WTTC නිර්දේශ කර තිබේ. පසුගිය අගෝස්තු 8 වනදා කළ ඒ නිර්දේශය හමුවේ මේ වන විට ශ්‍රී ලංකාව කෙරෙහි සංචාරකයන්ගේ අවධානය වැඩි වී තිබෙන අතර දකුණේ සාම්ප්‍රදායික ගැමි දිහිවර සංස්කෘති ජීවමාන අංගයක් වූ රෙටි පන්නය කෙරෙහි සංචාරක අවධානය යොමුව තිබේ. මේ පන්න දිහිවර ක්‍රමය නරඹන්නට, එහි ක්‍රියාශීලී වන්නට, එය ඇසුරෙහි සමරු සටහන් ගොනු කරන්නට බොහෝ විදේශිකයෝ රුචි වෙති. කොග්ගල වෙරළ තීරය ආශ්‍රිත නොගැඹුරු මුහුදේ රිටිපන්නේහි යෙදෙන දෙහිවරයන් දකිනු රිසිව පැමිණෙන මේ විදේශිකයන් නොමැකෙන මතක සමකින් ලෝකයට රැගෙන යන්නේ ලාංකේය ජීවිත විචිත්‍රත්වයේ මනරම් සලකුණුයි කියලා අද මේ විදිහට සිළුමිණ පුවත්පත වාර්තා කරනවා. ඡායාරූපයක් එක්ක. ඉතින් සංචාරක කර්මාන්තයේ වැඩි දියුණු විය යුතුයි. අපි කෘෂි කර්මාන්තයේ පාදක කරගත්ත රටක්. හැබැයි අනෙකුත් ක්ෂේත්‍රවලින් ලැබෙන ආදායම් වැඩි කරගත්තොත් අර පහුගිය කාලවල ගෙවන්න බෑ කිව්ව ණය ගෙවා ගන්න හැකියාව තියෙනවා. ඒ වගේම රටක් විදියට ලෝකයේ ඉස්සරහට අපිට ගමන් කරන්න හැකියාව තිබෙන බව අපි මතක් කරනවා. ඒ සිළුමිණ පුවත්පත වාර්තා කරපු තොරතුරු අපි ඒ තොරතුරුත් එක්කම අපර ඉංග්‍රීසි ජාතික පුවත්පතකට අපි අවධානය යොමු කරමු. සන්ඩේ ඔබ්සර්වර් පුවත්පත අබ්‍රගාව තියෙනවා. අපි බලමු අද සන්ඩේ ඔබ්සර්වර් මොනවද කියන්නේ කියලා. Right, Najit. Now, taking a look at the Sunday Observer newspaper, making headlines right on top, it says, "Infighting continues for second week. Opposition still struggling to finalize a national lists. The infighting over national list nominees within parties continues for the second week after the general election. The Election Commission had not received the names of two national list nominees from two parties by yesterday evening. The SLPP, SJB and NPP finalized their national lists last Friday. The UNP, which lost all its seats at the election and won only one national seat, and the Venerable Ratnathera-led Ape Janabala Party, which also won one national seat, was struggling to finalize their national lists even yesterday, sources said. Also making headlines, it says Pavitra spotlights frauds in health ministry. There were several frauds in the health ministry during the past 5 years. I will run this ministry with transparency as I did in the past 8 months, Health Minister Pavitra Vanyarachi said. Minister Vanyarachi said the United National Party or any other party did not level any allegations against her during her 16-year tenure as a cabinet minister. Also making headlines, it says no change in Sri Lankan cargo flights to China. The Civil Aviation Administration of China suspended Sri Lankan Airlines for 4 weeks after 25 passengers on a charter flight from Dubai to China tested positive
for COVID-19. A media release from Sri Lankan Airlines stated its cargo operations to China will not be affected by CAA's decision. Later on in the newspaper, there's a photograph by photographer Sulochana Gamage of the new sports minister who goes surfing. It says former Sri Lankan rugby captain Namal Rajapaksha was appointed Minister of Sports and Youth Affairs last week. This was the first time in Sri Lanka's parliamentary history that an ex-national skipper of any sport has become the sports minister. The new sports minister, a versatile sportsman and a proud product of St. Thomas College Mount Lavinia, went surfing in Hambantota prior to assuming duties in Colombo on Tuesday. Minister Rajapaksha was in Hambantota to promote beach volleyball, beach football and windsurfing. Also making headlines, it says inauguration of 9th Parliament, over 220 new MPs register online. Following this, it says over 220 new members of Parliament registered online by yesterday evening ahead of the inauguration of the 9th Parliament on Thursday. Parliamentary sources said Parliament introduced an online registration system for MPs this year, deviating from the traditional process to make it COVID-19 free. Following that, it says government's policy statement on Thursday. President Gotabaya Rajapaksa will present the government's policy statement at the ceremonial sitting of the first session of the 9th Parliament on Thursday, the 20th of August. The President will chair the inaugural meeting on the 20th of August at 3 p.m. and the statement of the government's policy as per Article 33 of the Constitution will be read by the President. Finally making headlines, it says 3 names proposed for key parliamentary posts. It is reported that the names of SLPP parliamentarian Mahinda Yapa Bewardena and ministers Dinesh Gunawardena and Johnston Fernando do have proposed for the posts of Speaker, Leader of the House and the Chief Government Whip. However, according to the reliable sources, no final decision has been taken so far on these appointments. Minister Dinesh Gunawardena said Johnson Fernando were Leader of the House and Chief Government Whip of the previous Parliament. Minister of Wildlife and Forest Conservation C.V. Ratnayaka, who assumed duties at his ministry on Friday, the 14th of August, said that SLPP Mathura District Parliamentarian Mahinda Yapa Bewardena will be appointed the next Speaker of Parliament. Back to you, Najib. තොරතුරු අපි දැක්කා නාමල් රාජපක්ෂ ක්‍රීඩා ඇමතිතුමන් ක්‍රීඩාවෙන්ම ඒ කටයුතු කරනවා විශිෂ්ට ඒ අතීතයේ ඉඳපු ක්‍රීඩකයන් අතරට එකතු වෙන චරිතයක් විදිහට අපිට හඳුන්වන්න පුළුවන්. අපි දන්නවා රග්බි ක්‍රීඩාව මේ හැම දෙයකම දස්කම් පාන කෙනෙක් විදිහට නාමල් රාජපක්ෂ ඇමතිතුමාව අපිට හඳුන්වන්න පුළුවන්. ඒ අතරේ අමාත්‍ය මණ්ඩලයට අලුතින් පත් වුණු පිරිස අතර මේ නව ජනමාධ්‍ය කැබිනට් ඇමතිතුමන් පිළිබඳව සිළුමිණ අද දවසේදී වෙනමම විශේෂම ඡායාරූපයක් සහිතව වාර්තා කරලා තියෙනවා. සිළුමිණ දෙවෙනි පිටුව බැලුවොත් එහෙම එතුමන් සමග කරපු පිළිසඳරකුත් තියෙනවා. රාජ්‍ය මාධ්‍ය සම්බරව වගකීම ඉටු කළ යුතුයි කියලා ජනමාධ්‍ය අමාත්‍යතුමන් කෙහෙලි රමුකල්ල මැතිතුමන් කියන කතාවේ අතරේ සිළුමිණ ප්‍රධාන පිටුවේ ඡායාරූපයක් සහිතව අද දවසේදී වාර්තා කරනවා. නව රාජ්‍ය කැබිනට් මණ්ඩලයේ ඉකුත් බදාදා ඓතිහාසික සෙන්කඩ ගලපුල ශ්‍රී දළදා මාලිකා පරිශ්‍රයේ පිහිටි මගුල්මඩුවේදී ජනාධිපති ගෝඨාභය රාජපක්ෂ ඉදිරියේ දෙවරුම් දෙනු ලැබුවා. එහිදී රාජ්‍ය ජනමාධ්‍ය කැබිනට් අමාත්‍යවරයා ලෙස කෙහෙලි රමුකල්ල මහතා පත්තින් ලිපි ලබාගත් අයුරු මේ ඡායාරූපයේ දැක්වෙන්නේ. ඒ අතරේදී යුද්ධ සමයේදී ජනමාධ්‍ය අමාත්‍යවරයා ලෙසද කටයුතු කළ රමුකල්ල මහතා මහනුවර දිස්ත්‍රික්කෙන් මෙවරද පාර්ලිමේන්තුවට තේරීපත් වූයේ මැතිවරණ 6කදී මනාප ලක්ෂ්‍ය ඉක්මවා ලබා ගනිමින් විරල වාර්තාවකටද හිමිකම් කියමින් කියලා අග්‍රාමාත්‍ය මහින්ද රාජපක්ෂ මැතිතුමන් ඒ වගේම ජනාධිපති ගෝඨාභය රාජපක්ෂ මැතිතුමන් මේ ඡායාරූපයේ ඉන්නවා. ඉතින් එතුමන් කෙහෙලි රමුකල්ල මැතිතුමන් අලුත් ජනමාධ්‍ය අමාත්‍යවරයා විදිහට ජනමාධ්‍යයේ වෙනසක් කරන්න සූදානම් කියලා එතුමන් සඳහන් කළා තියෙනවා. එතුමන් සමග පැවැත් වූ පිළිසඳර ඔබට පුළුවන් බලන්න අද දවසේ සිළුමිණ පුවත්පතේ දෙවන පිටුවට ගියොත් එහෙම රට වැටී තිබෙන තත්ත්වෙන් ගොඩ ගන්න ජනතාව අපිට අවස්ථාවක් ලබා දීලා තියෙනවා. ඒ වගේම රාජ්‍ය මාධ්‍යයන් පිළිබඳව පෞද්ගලික මාධ්‍යයන් පිළිබඳව මේ සියලු දේවල් පිළිබඳව නව ඇමතිතුමා ඒ විදිහට අදහස් පළ කළා තියෙනවා. අපි සූදානම් තවත් ජාතික පුවත්පත් කිහිපයක් බලන්න. ඊට කලින් විරාමයක් ලබා ගැනීම.
Very good morning and welcome back to Weekend Sunshine on ITN's Classic Weekends. We will now continue to take you through the rest of the papers and the stories making headlines. Najib? අපි අද දවසේ මව්බිම් පුවත්පතට අවධානය යොමු කරන්න සූදානම් වෙන්නේ. අද ඉරිදා දවසේ අගෝස්තු මාසේ 16 වෙනිදා ඉරිදා මව්බිම් පුවත්පතේ ප්‍රධාන සිරස්තලයේ තමයි මේ එජාප නායක අර්බුදයේ ඔඩුදුවයි කියලා අද දවසේ රුවන්ත නිතුල්ගස්පිටිය උපතිස්ස පෙරේරා ලියන ප්‍රවෘත්තියේ එජාප නායක අර්බුදයේ ඔඩුදුවයි ජාතික ලැයිස්තු මන්ත්‍රී තේරීමක් තැන හිටි වජිර ඕනෙම කියයි මාරපනත් වජිරගේ පැත්තේ නවීන් මාමණ්ඩිව ඉල්ලයි කියලා කරු මහත්තයව ඉල්ලුවා කියලා ඒ විදිහට දවසේ ප්‍රධාන සිරස්තලයේ වාර්තා කරන්නේ මව්බිම පුවත්පත එක්සත් ජාතික පක්ෂයේ අර්බුදයේ සම්බන්ධයෙන් එක්සත් ජාතික පක්ෂයට නව නායකයෙකු පත් කර ගැනීමට මේ දක්වා පැවති සාකච්ඡා සියල්ල විසඳුමකින් තොරව අවසන් වීම හේතුවෙන් පක්ෂයේ අභ්‍යන්තරයේ පවතින නායකත්ව අර්බුදයේ ඔඩුදුවමින් පක්ෂයේ ජ්‍යෙෂ්ඨයන් අතරද උග්‍ර ගැටුමක් නිර්මාණය වෙලා තියෙනවා කියලා අද දවසේ මව්බිම් පුවත්පත ප්‍රධාන සිරස්තලයේ විදිහට වාර්තා කරන්නේ පක්ෂ නායකත්වයේ ඇතුළු පක්ෂයේ වත්මන් තනතුරු උඩු යටිකුරු කරන වෙනසක් පාරම්පරික එක්සත් ජාතික පාක්ෂිකයා කලෙක සිට අපේක්ෂා කළද නායකත්වයේ සඳහා තනි පුද්ගලයෙකු ඉදිරිපත් වනවා වෙනුවට පක්ෂ ඉතිහාසයේ පළමු වරට පක්ෂ නායකත්වයට ජ්‍යෙෂ්ඨයන් 8 දෙනෙකුගේ නම් යෝජනා වීම සහ ඔවුන් අතර පවතින බල අරගලය හේතුවෙන් මෙලෙස නායකත්වයේ තීරණය කිරීම ගැටලුවක් වී ඇති බව එජාප පක්ෂ ජ්‍යෙෂ්ඨයන් සඳහන් කරනවා කියලා අද ප්‍රධාන සිරස්තලයේ විදිහට මේ ලොකු අකුරෙන්ම මේ මව්බිම් පුවත්පත වාර්තා කරන පුවත. ඒ අතරදී උපාධිධාරීන් අඩු ආදායම් ලබින 1,50,000කට සැප්තැම්බර් 2 සිට රැකියා කියලා ලැයිස්තුව අද සිට ජනපති වෙබ් අඩවියේ මේ ලැයිස්තුව පිළිබඳව අපි කලිනුත් සඳහන් කළා 1,50,000කට රැකියා ලබා දෙන්නට සූදානම් කියලා. ඒ අතරේ අත දිග හැර ආණ්ඩුවක් පත් කළත් ජනතාවට කහ ටිකවත් නැහැයි කියලා සජිත් මහත්තයා කියන කතාවක්. අත දිග හැර ආණ්ඩුවක් පත් කළත් ජනතාවට කහ ටිකවත් නැහැයි කියලා ජනතාව අත දිග හැර තම ජනවරම් ප්‍රකාශ කර ආණ්ඩුවට බලයට පත් කරද්දී කහ ටිකවත් ගන්න බැරි තරමට ජනතාව අද පීඩාවට පත් ඇති නිසා බොරු සංදර්ශන නවත්වා ජනතාවට සහන සැලසිය යුතු බව සමගි ජන බලවේගයේ නායක සජිත් ප්‍රේමදාස මහතා පවසයි. ජනතාව තැබූ විශ්වාසයට ගරු කරමින් වහාම සහන සලසන ලෙස තම ආණ්ඩුවට ප්‍රකාශ කරන බවත් ඒ මහතා පැවසීය. යම් යම් සීමාවන් පැනවීම ජන ජීවිතයට බාධා නොවන පරිදි සිදු කළ යුතු බවද ඊට ප්‍රායෝගික ඉලක්ක සහගත ආර්ථික වැඩපිළිවෙලක් නොමැතිවීම රටේ ජන ජීවිතය තවත් අර්බුදයකට ඇද දැමීමක් වනු ඇති බවටද දෙමටගොඩ ආරාමයේ පෙදෙස වික්‍රමසිංහ ආරාමයේ සහ බොරැල්ල ලංකා ආරාමයට පැමිණ නික්ම ගිය අවස්ථාවේ මාධ්‍ය වෙත අදහස් දක්වමින් සජිත් මහත්තයා එහෙම කිව්වා කියලා වැඩිදුරටත් අද දවසේ මව්බිම් පුවත්පත වාර්තා කරනවා. ඒ අතරේ 19ට කරන වෙනස රටට කියලා ඉන්න කියලා අනුර කුමාර මහත්තයා කියනවා. 19ට කරන වෙනස රටට කියලා ඉන්න කියලා සංශෝධනයට නියමිත පැත්තේ 19 වෙනි සංශෝධනයේ කුමන වගන්තියද යන්න මුලින්ම රටට ප්‍රකාශ කළ යුතු බව ජවිපේ නායක පාර්ලිමේන්තු මන්ත්‍රී අනුර කුමාර දිසානායක මහතා පැවසුවා. ආණ්ඩුවේ ප්‍රබලයන් අවස්ථා ගණනකදී ආණ්ඩු ක්‍රම ව්‍යවස්ථා සංශෝධනයක් ගැන අවධාරණය කරන අතර මෙතෙක් රටේ ඇති වූ ව්‍යවස්ථා සංශෝධනයන් දෙකක් හැර අනෙක් සියලු සංශෝධන මේ මොහොතේ බලයේ සිටි බල කඳවුරේ ඌමනාව නියෝජනය කරන්නක් වූ බවද ජවිපේ නායකයා කීය. එහින් හුදු ව්‍යවස්ථා සංශෝධන පිළිබඳ කරුණු ඉදිරිපත් කරනවා වෙනුවට සංශෝධන කිරීමට නියමිත වගන්ති කුමන ඒවාද යන්න රටට ප්‍රකාශ කිරීම ආණ්ඩුවේ වගකීමක් කියලා එතුමන් කියන කතාව. ඔය අතරේ ගිය සති දෙකට පාතාල ගිණුම් වලින් කෝටි 220ක් මාරු වෙලා පිටරට ඉන්න පාතාල සමාජිකයන්ට යැවූ බවට සැක කියලා අද දවසේ මව්බිම කියන කතාවක්. ගිය සති දෙකට පාතාල ගිණුම් වලින් කෝටි 220ක් හුවමාරු වෙලා කියලා අපි වැඩිදුරටත් අවධානය යොමු කළොත් එහෙම මේ පුවතට ගෙවුණු දෙසතියක කාලය තුල නීති විරෝධී මද්ද්‍රව්‍ය ජාවාරම සඳහා යොදාගත් බැංකු ගිණුම් සම්බන්ධයෙන් සිදු කළ විමර්ශනවලදී එම ගිණුම් හරහා රුපියල් කෝටි 220කට අධික මුදලක් සංසරණය වෙලා තියෙනවා කියලා අද මව්බිම් පුවත්පත ඔය විදියට කියනවා. ඒ අතරේ අපේ ජනබලයේ මන්ත්‍රී ලේකම් හිමි නීතිපති මැකෝට තහවුරු කරයි කියලා අපේ ජනබලයේ මන්ත්‍රී ලේකම් හිමි ගැන මේ ලේකම් කවුද කියලා ඒ පිළිබඳව පහුගිය දවස්වල කිසියම් ආකාරයක
මතභේදයක් තිබ්බ ලේකම්වරයා මේ හාමුදුරුවෝ නෙවෙයි කියලා. හැබැයි කොහොමුණත් දැන් ඒ තත්ත්වය වෙනස් වෙලා නීතිපතිතුමන් ඒ පිළිබඳව තහවුරු කරලා තියෙනවා. අපේ ජනබලපක්ෂී මහලේකම් ලෙස වරම් ලබා ඇති පුද්ගලයා හා ඉදිරිපත් අනෙකුත් සාක්ෂි අනුව මැතිවරණ කොමිසම එම පක්ෂයේ ලේකම් වශයෙන් සලකන පුද්ගලයාගේ නාම යෝජනා බහර ගන්නා ලෙස නීතිපතිවරයා මැතිවරණ කොමසාරිස්වරයා වෙත උපදෙස් ලබා දී ඇති බව නීතිපති සම්බන්ධීකරණ නිලධාරිණී රාජ්‍ය අධිනීතිඥ නිශාරා ජයරත්න මෙනවී සඳහන් කළා. මේ පක්ෂයේ ලේකම්වරු වශයෙන් ප්‍රතිවිරුද්ධ පාර්ශව දෙකක් අතර අරුබුදයක් නිරීක්ෂණය වන හේයින් මේ අවස්ථාවේදී බහර ගන්නේ කවර නාම යෝජනාවද යන්න සම්බන්ධින් පවතින නෛතික ප්‍රතිපාදන පැහැදිලි නොවන හේයින් මැතිවරණ කොමිෂන් සභාව විසින් පසුගිය දින නීතිපතිවරයාගෙන් උපදෙස් ඉල්ලා තිබුණා. අපේ ජනබල පක්ෂය නියෝජනය කරමින් ලේකම් වශයෙන් වේදිනිගම විමලතිස්ස හිමි හා තවත් පුද්ගලයෙකු ජාතික ලැයිස්තුවට නාම යෝජනා දෙකක් එකම දින එනම් අගෝස්තු 7 වෙනි දින ඉදිරිපත් කර ඇති බව මැතිවරණ කොමිෂන් සභාව නීතිපතිවරයා වෙත දැනුම් දී තිබුණා. මේ නෛතික ප්‍රතිපාදන සම්බන්ධයෙන් ගැටලු නොමැති බව සඳහන් කරමින් ඒ අනුව නීතිපතිවරයා අදාළ උපදෙස් ලබා දුන්නා කියලා තොරතුරු වාර්තා වෙනවා. ඒ අතරින් 19 අහිමි කළ බලතල යලි ජනපතිට පවරන්න 20ට වගන්තියක් කියලා මේ 19 අහිමි කළ බලතල යලි ජනපතිට පවරන්න 20ට වගන්තියක් විශේෂයෙන්ම පත් කිරීම පිළිබඳව මේ කොමිෂන් සභාවල බලතල අඩු කිරීම පිළිබඳව ඉදිරියේදී අවධානය යොමු වෙයි කියලා තමයි වැඩිදුරටත් තොරතුරු වාර්තා වෙන්නේ. ඒ අතරේ සජිත් මුස්ලිම් කොංග්‍රසයට මන්ත්‍රීකමක් නොදීම හෙලා දකිනවා කියලා නසීර් අහමඩ් කියන කතාව මේ වැඩිදුරටත් අපි තොරතුරු මේ ගැන ඉදිරිපත් කළොත් එහෙම මේ දැන් නාම යෝජනා සඳහා ලබා දෙනකොට විශේෂයෙන්ම ජාතික ලැයිස්තුවෙන් සජිත් ප්‍රේමදාස මහතාගේ සමගි ජන බලවේගයේ පක්ෂයෙන් මන්ත්‍රී දුර ලබා දීලා නැහැ කියලා චෝදනාවක් තියෙනවා. ඉතින් මේ පිළිබඳව තමයි ওই විදිහට අද දවසේ තොරතුරු වාර්තා කරන්නේ. අපි මව්බිමෙන් තෝරගන්න අවසාන ප්‍රවෘත්තිය කොළඹ පාසල් දරුවන් ඉලක්ක කළ මත් ඉන්හේලරයක් අපි ඔබට ඒ ගැන කිව්වා. ඒ අතරේ චන්න ජයසුමන ඖෂධ පෙරලියකට සැරසෙයි කියලත් අද දවසේ මේ විදිහට වාර්තා කරනවා මව්බිම පුවත්පත. මව්බිමෙන් පස්සේ අපි සූදානම් දේශීය පුවත්පතට අවධානය යොමු කරන අපි බලමු දේශය අද මොනවද කියන්නේ කියලා. දේශය ඉරිදා දවසේ වාර්තා කරන ප්‍රවෘත්ති ප්‍රධාන සිරස්තලයේ දේශය වාර්තා කරන්නේ අලුත් ව්‍යවස්ථාව වසර දෙකකදී සති 8කින් 19 අහෝසි 20 කියලා මේ සති 8කින් මාස දෙකකින් 19 වෙනි ව්‍යවස්ථා සංශෝධනය අහෝසි වෙලා 20 වෙනි ව්‍යවස්ථා සංශෝධනය ගෙනෙන නිමිතයි. ජනපති දුර කාලයත් වාර ගණනක් වෙනස් වෙන්නේ නැහැ. ස්වාධීන කොමිෂන් සභා බලතල අඩු වෙනවා. අතුරුදන් වූ වන්කේ කොමිසමේ ප්‍රබල වෙනසක් ඇති වෙනවා කියලා දේශය කියනවා. ඒ අතරේ පොලිස් අල්ලස් මැතිවරණ මානව හිමිකම් සභාවල බලතල සංශෝධනයට ලක් කරනවා කියලා දේශය වැඩිදුරටත් ඔය විදිහට කියනවා. ඒ අතර දේශය වාර්තා කරන තවත් පුවතක් මෛත්‍රීගේ ඇමති පදවිය සංශෝධනයට පස්සේ කියලා තවත් සති කිහිපයකින් පසුව සිදු කෙරෙන ආණ්ඩු ක්‍රම ව්‍යවස්ථා සංශෝධනය හමාර වූ පසු හිටපු ජනාධිපති මෛත්‍රීපාල සිරිසේන මහතාට කැබිනට් අමාත්‍ය පදවියක් හිමි වනු ඇතැයි රජයේ ජ්‍යෙෂ්ඨ ප්‍රකාශකයෙක් දේශයට සඳහන් කළා. කැබිනට් අමාත්‍යාංශ 28ක් ලබා දෙන්න තමයි රජය තීරණය කළා තිබිතින් ලබා දීලා තියෙන්නේ 26ක් වෙන්න ඕනේ මං හිතන්නේ. දැන් මේ වෙනකොට තවත් පුරප්පාඩු කැබිනට් අමාත්‍ය දුරයක් දෙකක් තියෙනවා. ඉතින් මෛත්‍රීපාල සිරිසේන මහත්තයාට මේ කැබිනට් ඇමතිකමක් ලබා දෙන්න සූදානම් කියලා ව්‍යවස්ථා සංශෝධනයෙන් පස්සේ. ඒ අතරේදී තනතුරු දීමේදී මහින්ද එක්ක දිගටම සිටි 51කට ප්‍රමුඛතාව ලබා දුන්නා කියලා නව රජයේ කැබිනට් හා සෙසු අමාත්‍ය පදවි ලබා දීමේදී 2015 වසරේ මහින්ද රාජපක්ෂ මහතා පරාජයට පත් වූ අවස්ථාවේ ඔහු සමග දිගටම රැඳී සිටි මන්ත්‍රීන් 51 දෙනාට ප්‍රමුඛතාව ලබා දීමට සිදු වූ බව රජයේ ජ්‍යෙෂ්ඨ ප්‍රකාශකයෙක් සඳහන් කළා කියලා. ඒ අතරේ සතුටු නැති මැති ඇමතින්ට ජනපති කතා කරයි කියලා ලැබුණු මැති ඇමති තනතුරු ගැන අසතුටටපත් අමාත්‍යවරුන්ට ජනාධිපති ගෝඨාභය රාජපක්ෂ මහතා පෞද්ගලිකවම දුරකථනයෙන් නමතා ඔවුන්ගේ විෂයන්ට ඒ අදාළ කාර්යයන්හි වැදගත්කම අවබෝධ කර දී ඇත කියලා වැඩිදුරටත් සඳහන් වෙනවා. ඒ අතරේ ජාතික ජන බලවේගයේ පැත්තෙන් ඇහෙන කතාවක් අලුත් ඇමතිලා දූෂණ කළොත් අපි සටනට සූදානම් කියලා සුනිල් හඳුනෙත්ති මහත්තයා කියනවා. අලුත් ඇමතිලා දූෂණ කළොත් අපි සටනට සූදානම්. දූෂණ විරෝධී අරගලය තීරණය කළ යුත්තේ අලුත් ආණ්ඩුවේ අලුත් ඇමතිවරුන් බවත් ඔවුන් දූෂණය ආරම්භ කළහොත් එදින සිට දූෂණ විරෝධී අරගලයට නායකත්වය දීමට තමන් ඇතුළු කණ්ඩායම සූදානම් බවත් හිටපු පාර්ලිමේන්තු මන්ත්‍රී සුනිල් හඳුනෙත්ති මහත්තයා කිව්වා කියලා. ඒ අතරේ ගලගොඩත්තේ ඥානසාර ස්වාමින් වහන්සේ කියන කතාවක්
කිසිම ඡන්දයකට මීට පස්සේ මම නැහැයි කියලා උන්වහන්සේ කියන හොඳටම කලකිරිලා වගේ අපිට පේන්නේ. කිසිම ඡන්දයකට මීට පස්සේ මම නැහැ. ඉදිරියේදී පැවැත්වෙන කිසිදු මැතිවරණයකට ඉදිරිපත් වීමේ බලාපොරොත්තුවක් තමන් වහන්සේ වෙත නොමැති බව බොදු බල සේනා සංවිධානයේ මහලේකම් ගල්ගොඩත්තේ ඥානසාර හිමියෝ පැවසූහ. උන්වහන්සේ පැවසුවේ එසේ වුවද සිංහල බෞද්ධ දර්ශනයට හිත ඇති දේශපාලන ව්‍යාපාරයක නිරත වන ඕනෑම අයෙකුට තම සහාය ලබා දීමට සූදානම් බවයි. මෙවර තමන් වෙත පාර්ලිමේන්තු මන්ත්‍රී ධුරයක් හිමි නොවුනද නිරතුරුවම ජනතාව වෙනුවෙන් පෙනී සිටින බව ඥානසාර හිමියෝ වැඩිදුරටත් පැවසූහ කියලා උන්වහන්සේ සටන දැම්මත් තරල වගේ අපිට පේන්නේ. කොහොමුණත් දැන් බොහෝ පාර්ශවලින් එල්ල වෙනවා චෝදනාවක් උන්වහන්සේට මන්ත්‍රී ධුරය ලබා දෙන්නේ නැහැ කියලා. අපි විශ්වාස කරනවා ගලගොඩත්තේ ඥානසාර ස්වාමින් වහන්සේට මන්ත්‍රී ධුරයක් හිමි වෙයි කියලා. ඉතින් කොහොමුණත් පක්ෂය තමයි ඒ ගැන තීරණය කරන්න ඕනේ. ඒ අතර ඇමතිකම නැතත් කලකිරීමක් නැහැ කියලා අනුර යාප මහත්තයා කියනවා. අනුර ප්‍රදර්ශන යාප මහත්තයා කියනවා තමන්ට අමාත්‍ය ධුරයක් බාර නොගන්නා නොව අමාත්‍යවරුන් තෝරාපත් කිරීමේදී තමන් ඊට අයත් නො වූ බව පාර්ලිමේන්තු මන්ත්‍රී අනුර ප්‍රදර්ශන යාප මහතා දේශයට පැවසීය. තමන් අමාත්‍ය ධුරයක් බාර නොගත්තා නොව අමාත්‍යවරුන් තෝරාපත් කිරීමේදී තමන් ඊට අයත් නො වූ බව පාර්ලිමේන්තු මන්ත්‍රී අනුර යාප මහත්තයා දේශයට පැවසුවා කියලා. ඒ අතරේ තවත් රාජ්‍ය ඇමති පදවි 4ක් කියලා තව ඉඩ තියෙන 4 දෙනෙක්ට 36යි පත් කරලා තියෙන්නේ. ආණ්ඩුක්‍රම ව්‍යවස්ථා සංශෝධනයෙන් පසු තවත් රාජ්‍ය මාත්‍ය පදවි 4ක් සඳහා නව මන්ත්‍රීන් පත් කෙරෙන බව දැනගන්නට තිබේ කියලා. ඒ අතරේ අලුත් පත්වීම් ගණනාවක් කියලා පළාත් පාලන ආණ්ඩුකාරවරුන් දෙදෙනෙකුට ස්ථානමාරු හිමි වන බව ඉහළ පෙළේ ආරංචි මාර්ග සඳහන් කරයි කියලා. මේ අලුත් පත්වීම් ගණනාවක් දුෂ්කර පළාත් දෙකක් නියෝජනය කරන මෙම ආණ්ඩුකාරවරුන් දෙදෙනා ඔවුන් දැන් සිටින ස්ථාන දෙක අතර මාරුවීම් සිදු කරන බව සඳහන්. මේ අතර පාර්ලිමේන්තු නියෝජ්‍ය කාරක සභා සභාපති ධුරයට ආචාර්ය සුරේන් රාඝවන් මහතා පත් කෙරෙනු ඇතැයි දේශයට වාර්තා වනවා. එමෙන්ම පාර්ලිමේන්තු නියෝජ්‍ය කතානායක ධුරය ලබා දී තිබූ රංජිත් සියඹලාපිටිය මහතා එම ධුරය ප්‍රතික්ෂේප කර ඇති බවද ඉහළ පෙළේ ආරංචි මාර්ග සඳහන් කරයි කියලා අද දවසේ දේශයේ ඔය විදිහට තොරතුරු කියනවා. අද දවසේ මෝර්නිං පුවත්පත සන්ඩේ මෝර්නිං පුවත්පත තියෙනවා. අපි බලමු සන්ඩේ මෝර්නිං පුවත්පත මොනවද කියන්නේ කියලා. Right, Najit. Now taking a look at the Sunday morning newspaper making headlines right on top. It's again about the UNP. It says no UNP in the House. National list slot vacant, working committee undecided. The United National Party has decided to seek more time to finalize the party's nominee for the national list secured at the recently concluded general election. Therefore, the UNP will not be represented in Parliament as its inaugural session on Thursday, the 20th, the Sunday morning learnt. The decision to seek more time to finalize UNP's sole representation in the 9th Parliament was reached at the party's working committee meeting on Friday. A senior UNP source confirmed to the Sunday morning that the party would not be represented in the House that day. It is confirmed there will not be any UNP representation in the House on the 20th of August, the sources said. When asked whether it is legally possible to not name the national list nominee by the time of the inaugural session, the senior UNPA explained that this is not unprecedented. The deadline for political parties to propose the national list nominees ended on Friday. Election Commission Chairman Mahinda Deshapaya was not contactable for comment at the time of going to print. Also making headlines, it says Women's Affairs State Ministry adequate. Despite women making up to 52% of Sri Lanka's population, the government asserted there wasn't a need for a cabinet ministry for women's affairs, as it believed a state ministry would be more targeted for the subject. Government spokesman of the Minister of Mass Media, Kehalia Rambukwala, said that a state ministry was adequate for the subject. Also making headlines, it says PCOI probing political victimization. Over 1,800 complaints. The Presidential Commission of Inquiry probing instances of political victimization has received over 1,800 complaints so far, the Sunday morning learnt. A total of 1,868 complaints were received by the PCOI as of Friday evening. Senior sources told the Sunday morning. Sources revealed that the commission was also to summon a number of key political figures, including former Prime Minister Ranil Wickremesinghe. Also making headlines, it says the Sitavaka Ganga hydropower project. Lone halt creates further delay.
the hydropower project would face further delays due to issues pertaining to project finances, as obtaining foreign loans for projects has been restricted due to the ongoing economic situation of the country following the COVID-19 pandemic. The project was slowed down from the beginning, and now it has completed the environmental impact assessment. However, we wouldn't be able to launch the project this year, as the project finances have now yet been. Ceylon Electricity Board Chairman Engineer Vijitha Herath told the Sunday morning on Friday. According to the CEB, the estimated total cost of the project is $79 million, and the project is scheduled to be completed in 2024. Herath told the Sitawaka Ganga hydropower plant project was not a priority at the moment, as the CEB was focusing on a number of other projects for which the finances have already been approved. Back to you, Najib. අපි බලන සූදානම් අද දවසේ සති අග අරුණ පුවත්පත සතිය ගරුණ පත්තරේ බලන සූදානම් අද ඉරිදා දවසේ අගෝස්තු මාසේ 16 වෙනිදා සතිය අග අරුණ ප්‍රධාන සිරස්තලේ වාර්තා කරන්නේ 2022 වෙනතුරු නායකයා රනිල් මීළඟ මැතිවරණ සටන කරුට කියලා 2022 පළාත් පාලන මැතිවරණයේ අවසන් වන තෙක් එක්සත් ජාතික පක්ෂී නායකත්වයේ අවසන් නොකිරීමට තීරණය කර ඇති බව වාර්තා වේ. එක්සත් ජාතික පක්ෂී නායකත්වයට නවීන් දිසානායක රවි කරුණානායක වජිර අබේවර්ධන මේ පිරිස සුදුසුකම් ලබන්න ඕනේ කියලා තමයි ගොඩක් අය කිව්වේ. ඉතින් දයා ගමගේ අකිල විරාජකාරී වසම් යන අය අතර තරගයක් හට ගැනීමත් සමග පක්ෂ නායක රනිල් වික්‍රමසිංහ මේ තීරණයට පැමිණ ඇත. ඒ අනුව 2022 වර්ෂයේ පැවැත්වෙන පළාත් පාලන මැතිවරණයේ මෙහෙයවීමේ කටයුතු කරු ජයසූරිය මහතාට ලබා දී මැතිවරණයෙන් පසුව නායකත්වයේද වෙනස් කිරීමට තීරණය කර තිබේ. මීට පෙර කරු ජයසූරියට නායකත්වයේ බහර ගන්නා ලෙස යෝජනා වී තිබූ අතර එහිදී ඔහු විසින් කොන්දේසි දෙකක් ඉදිරිපත් කර ඇත. කෙසේ වෙතත් කරු ජයසූරියට නායකත්වය ලබා දීම සම්බන්ධයෙන් නායකත්වය බලාපොරොත්තුවෙන් පසු වන පිරිස් විරෝධයක් දක්වලා තියෙනවා. එහෙත් ඉදිරි දිනවල එක්සත් ජාතික පක්ෂයේ සෙසු තනතුරුවලද වෙනසක් වීමට නියමිත බව ආරංචි මාර්ග සඳහන් කරයි කියලා අද දවසේ අරුණ පුවත්පත ඔය විදිහට කියන සතිය අගරුණ පුවත්පතට. ඒ අතරේ උපසිරස්තලයක් විදිහට වාර්තා කරනවා මේ කතානායක තනතුරට මහින්ද ආපා කියලා නියෝජ්‍ය කතානායක සියඹලා පිටිය මේ චමින්ද සේනාරත්න ලියන්නේ. සභානායක දිනේෂ්, ආණ්ඩු පක්ෂයේ ප්‍රධාන සංවිධායක ජොන්ස්ටන්, විපක්ෂ නායක සජිත්, විපක්ෂයේ ප්‍රධාන සංවිධායක චම්පික හෝ හර්ෂ නවවෙනි පාර්ලිමේන්තුවේ මංගල සභාවාරයේ ලබන බ්‍රහස්පතින්දා පෙරවරු 9:30ට ජනාධිපති ගෝඨාභය රාජපක්ෂ මහතාගේ ප්‍රධානත්වයෙන් ශ්‍රී ජයවර්ධනපුර කොට්ටේ පාර්ලිමේන්තු සංකීර්ණයේදී පැවැත්වේ. මේ ආරම්භක උත්සවයෙන් පස්සේ එහිදී පළමුව කතානායකවරයා, නියෝජ්‍ය කතානායකවරයා සහ නියෝජ්‍ය කාරක සභාපතිවරයා පත් කර ගැනීමෙන් පසුව සියලුම මන්ත්‍රීවරුන් දෙවරුම් දීමේ ප්‍රතිඥාව ලබා දීම සිදු කෙරෙනවා. යනුව කතානායක ලෙස මහින්ද අබේවර්ධන, නියෝජ්‍ය කතානායක ලෙස රංජිත් සියඹලා පිටියත් නම් කිරීමට බොහෝ දුරට ඉඩ ඇති බව දේශපාලන ආරංචි මාර්ග සඳහන් කරනවා. නවවෙනි පාර්ලිමේන්තුවේ පළමු සැසිවාරයේ විවෘත කිරීමට පැමිණෙන ජනාධිපතිවරයාට හමුදා උත්තමාචාර සහ රත පෙළපාලි අවශ්‍ය නැතැයි ජනාධිපතිවරයා දැනුම් දී තිබේ කියලා වැඩිදුරටත් තොරතුරු වාර්තා කරනවා. එහෙම පෙළපාලි අවශ්‍ය නැහැ කියලා ජනාධිපතිතුමන් දැන් මේ වෙනකොටත් දන්වල වෙලා තියෙනවා කියලා තමයි ආරංචි. ඒ අතරේ පොලිසියට අවුරුදු 2කින් තොප්පි නැහැ කියලා හිස්සසුම් 75000ක් වසර 2ක් තිස්සේ මරදාන ගබඩාවක පොලිස් කාන්තාවන්ට පාවහන්නේ කියලා චමින්ද සේනාරත්න ලියන්නේ. වසර 2ක කාලයක සිට පොලිස් කොස්තාපල්වරුන්ට සහ පොලිස් සැරයන් වරුන්ට හිස්වැසුම්ද පොලිස් නිලධාරිනියන්ට පාවහන්ද ලබා දී නොමැති බව පොලිස් ආරංචි මාර්ග සඳහන් කරනවා කියලා වැඩිදුරටත් තොරතුරු වාර්තා කරනවා. ඇතුල් පිටුවේ පිළිබඳව එම තනතුරු වලට පොලිස් නිලධාරීන් 73000කට වැඩි පිරිසක් සිටින අතර විවෘත වෙළඳපොළෙන්වත් හිස්වැසුම් මිලදී ගැනීමට නොහැකි නිසා ඔවුහු දැඩි දුෂ්කරතාවට පත්ව සිටිති. මීට වසර 2කට ප්‍රථම කනිෂ්ඨ පොලිස් නිලධාරීන්ට ලබා දීම සඳහා හිස්වැසුම් 75000ක් ආනයනය කර ඇති අතර එම හිස්වැසුම් වල ඉදිරිපස කොටසේ ඇති වෙනසක් නිසා බෙදා හැරීම අත්හිටුවා තිබේ. එම හිස්වැසුම් තොගේ මේ වන විට මරදානේ ගබඩාවක වසර 2ක් තිස්සේ ගොඩ ගහලා තියෙනවා කියලා තමයි ආරංචි වෙන්නේ. ඉතින් ඔය පොඩි වෙනසක් තියෙනවා නම් හදලා ගන්න පුළුවන් නම් ගත්තනම් ඉවරයිනේ කියලා තමයි අපිට ජනතාව විදියට තේරෙන්නේ. නැත්තම් ඉතින් රජයේ මුදල්නේ ඔය විදිහටත් වේදන් වෙන්නේ. ඒ අතරේ කහ කුඩුවල
හිඟයක් තියෙනවා කියලා ගොඩක් අය කියනවා. කහකුඩු වල 50% පාන් පිටි කියලා. උදේජීව ඒකනායක ලියන්නේ වෙළඳ පොලේ ඇති කහකුඩු වලට හාල් පිටි පාන් පිටි සහ ශරීරයට අහිත කර ඩයි වර්ග කලවම් කර සකස් කර ඇති බව පාරිභෝගික කටයුතු පිළිබඳ අධිකාරිය සිදු කළ සාම්පල් පරීක්ෂණයකින් හෙළි වෙලා තියෙනවා කියලා. හාල් පිටි පාන් පිටි සහ ඩයි වර්ග 50% 70% අතර ප්‍රතිශතයක් සමග කහකුඩු මිශ්‍ර කර ඇති බව එහිදී අනාවරණය වී ඇතයි පාරිභෝගික කටයුතු පිළිබඳ අධිකාරිය සඳහන් කරනවා. දේශීය වෙළඳ පොලේ දැනට අලෙවි කරන කහකුඩු සාම්පල ගෙන කළ පරීක්ෂණයකදී මේ බව හෙළි වෙලා තියෙනවා. කහකුඩු ආනයනයේ තහනම් කිරීම නිසා වෙළඳ පොලේ කහකුඩු කිලෝග්‍රෑමයක මිල රුපියල් 3000 දක්වා ඉහළ ගිහින් තියෙනවා කියලා තමයි අද දවසේ සති අග අරුණ පුවත්පත වාර්තා කරන්නේ. ඉතින් 3000ටවත් හොයාගන්න සමහර තැන්වල කහකුඩු නැහැ කියලා තමයි ගොඩක් අය කියන්නේ. ඉතින් මේ පිළිබඳවත් අපි විශ්වාස කරනවා දැන් අලුත් ආණ්ඩුවේ වෙළඳ ඇමතිවරයෙක් පත් වෙලා ඉන්නවා. ආර්ථික කටයුතු පිළිබඳ අමාත්‍යවරු පත් වෙලා ඉන්නවා. ඉතින් මේ හැම දිනාගෙම වගකීම ජනතාවට ඒ සහන සලසන එක. ඒ අතරේ පුවක් ගෙඩිය 20යි බුලත් කොලේ 8යි විට එකක් 500ට නගී කියලා චමින්ද සේනාරත්න ලියන්නේ. විට එකක් 50ට නගී කියලා බිඳුවක් වැඩි වුණා. ඒ අතරේ පවතින පුවක් හා බුලත් හිඟේ නිසා බුලත් විටක මිල රුපියල් 50ක් දක්වා ඉහළ ගිහින් තියෙනවා. සිල්ලර කඩවල අමු පුවක් ගෙඩියක් රුපියල් 15වත් 20කටත් අලෙවි වෙන අතර බුලත් කොලයක් රුපියල් 5-8ත් අතර මිලකට අලෙවි කිරීම නිසා බුලත් විටක මිල මෙසේ ඉහළ දැමීමට සිදු වූ බව වෙළෙඳුන් පවසති කියලා. දැන් පුවක් ගෙඩිය රුපියල් 20 වෙලා බුලත් කොලේ රුපියල් 8යි විටක මිල රුපියල් 50යි කියලා තමයි වාර්තා වෙන්නේ. ඔය අතරේ මේ කුඩු මර්වින්ගේ සහෝදරියගේ ගිණුම හරහා කෝටි 30ක් ගෙන්නලා කියලා මෙයාර අනිත් මර්වින් මහත්තයා ගැන නෙවෙයි කියන්නේ කුඩු මර්වින් ගැන. මෙරට මහා පරිමාණ කුඩු ජාවාරම්කරුවෙකු වන මර්වින් ජානා නමැත්තාගේ සහෝදරියකට අයත් බව කියන රුපියල් 30 කෝටි 79 ලක්ෂයකට අධික මුදල් ප්‍රමාණයක් සංසරණය වූ ගිණුම් පහක් දෙහිවල පොලිසිය විසින් පසුගිය සිකුරාදා සොයාගත් බව බස්නාහිර පළාත් බහර ජ්‍යෙෂ්ඨ නියෝජ්‍ය පොලිස්පති දේශබන්දු තෙන්නකෝන් මහත්තයා කිව්වා කියලා අද දවසේ අරුණ පුවත්පත කියනවා. ඔය අතරේ අපි අද දවසේ සතිය අරුණ පුවත්පතෙන් තෝරගන්න අන්තිම ප්‍රවෘත්ති දෙක සමගි ජන බලවේගයෙන් මුස්ලිම් දෙමළ පක්ෂවලට වසර දෙකකින් ජාතික ලැයිස්තු මන්ත්‍රී දුර 3ක් කියලා. ජාතික සමගි ජන බලවේගයේ ජාතික ලැයිස්තු මන්ත්‍රී දුරයන් ඊළඟට පැවැත්වෙන පළාත් සභා හෝ පළාත් පාලන මැතිවරණයෙන් පසුව වෙනස් වන බව එම පක්ෂ ආරංචි මාර්ග සඳහන් කරයි කියලා. දැන් අර දෙමළ සහ මුස්ලිම් පක්ෂවලට ජාතික ලැයිස්තු මන්ත්‍රී දුර දුන්නේ නැහැ කියලා එතුමාලට චෝදනාවක් එල්ල වෙලා තියෙනවා. ඒ නිසාම මේ පළාත් සභා මැතිවරණයෙන් පස්සේ ඒක වෙනස් කරන්න සමගි ජන බලවේගයේ සූදානම් කියලා එම් පක්ෂයේ සමග මහ මැතිවරණයට ඉදිරිපත් වූ දෙමළ හා මුස්ලිම් පක්ෂ සඳහා ජාතික ලැයිස්තු මන්ත්‍රී දුර ඉල්ලා සිටින නමුත් එළඹෙන පළාත් සභා හෝ පළාත් පාලන මැතිවරණයෙන් පසුව ජාතික ලැයිස්තු මන්ත්‍රී දුර 3ක් එම් පක්ෂවලට ලබා දීම සඳහා එකඟ වී ඇති බව පක්ෂ අභ්‍යන්තර ආරංචි මාර්ග සඳහන් කරනවා. එම් පක්ෂයට මහ මැතිවරණයෙන් 24%කට ආසන්න ඡන්ද ප්‍රතිශතයක් ලැබුණද ඉන් බහුතරය මුස්ලිම් හා දෙමළ ජනතාවගේ ඡන්ද බව එම පක්ෂ පෙන්වා දීලා තියෙනවා. කෙසේ වෙතත් ඉදිරි මහ මැතිවරණයේදී සිංහල බෞද්ධ ඡන්ද පදනම් දිනා ගැනීම සඳහා වසර 2ක් පමණ ගිය පසු ජාතික ලැයිස්තුවෙන් මන්ත්‍රී දුර 3ක් ලබා දීමට එම පක්ෂ නායකයන් වන රවුෆ් හකීම්, රිෂාඩ් බදුදීන් සහ පල්ලනි දිගම්බරම් යන මහත්වරුන්ට සමගි ජන බලවේගයේ නායකයන් වන නායකයා සජිත් මහත්තයා එකඟ වෙලා තියෙනවා කියලා තමයි කියන්නේ. ඔය අතරේ අවසාන ප්‍රවෘත්ති අපි අද සතිය ගරුණෙන් තෝරගන්න. මෛත්‍රීට ඇමතිකම් එපා වුණේ මහවැලිය නැති නිසා කියලා චමින්ද සේනාරත්න ලියන්නේ. හිටපු ජනාධිපති මෛත්‍රීපාල සිරිසේන තමන්ට ලැබුණු කැබිනට් ඇමති දුරේ ප්‍රතික්ෂේප කර ඇත්තේ පරිසර සමග මහවැලිය අමාත්‍යාංශයෙන් නොලැබුණු නිසා බව දේශපාලන ආරංචි මාර්ග සඳහන් කරයි කියලා. එතුමන් අර ඉතින් මහවැලියට තාම ආදරෙයි කියලා තමයි කියන්නේ. එක් ඇමතිවරයෙකුට එක් අමාත්‍යාංශයක් පමණක් ලබා දීමේ තීරණය අනුව හිටපු ජනාධිපතිවරයාට යෝජනා කර ඇත්තේ පරිසර අමාත්‍යාංශයයි. හිටපු ජනාධිපතිවරයෙකු ලෙසත් තමන් දිගටම මහවැලිය අමාත්‍යාංශයේ සිටි නිසා පරිසර සමග මහවැලිය අමාත්‍යාංශයත් ඒ ඇමති දුරේ ලබා දෙන්නේ නම් මේ බාර ගැනීමට සූදානම් බව ඔහු පවසා ඇත. අවසානයේ හිටපු ජනාධිපතිවරයා සඳහන් කර ඇත්තේ තමන් ඇමති දුර බහර නොගෙන යෝජනා වී ඇති පරිසර ඇමති දුරේ මහින්ද අමරවීරට ලබා දෙන ලෙසයි කියලා වැඩිදුරටත් අද දවසේ සතිය ගරුණ පුවත්පතේ විදියට සඳහන් කරනවා. ඉතින් අර ලැබුණ ඇමති දුරේ හොඳයි කියලා තියාගෙන ඉන්නත් එතුමට තිබ්බයි. කොහොම වුණත් ඉතින් ඒකත් ඕනේ නැහැ කියලා පක්ෂයේ වෙන සමාජිකයෙකුට ඒක ලබා දීලා තියෙනවා. අපි දැක්කා අර මේ
බොහොම ලස්සන Facebook සටහනක් තියලා තිබ්බා. අපි ඒ දවසෙත් කිව්වා සාර්ථක ව්‍යායාමයෙන් අනතුරුව ටිකක් අර මේ දවස්වල එතුමන් විවේකීව ගත කරනවා කියලා. කොහොම වුණත් ඉතින් රටින් තොටින් ඇහෙන දේශපාලන තොරතුරු ඔය වගේ තමයි අද දවසේ ජාතික පුවත්පත් වාර්තා කරලා තියෙන්නේ. අබ්‍ර. Right, Najit. And now we'll be heading towards a short commercial break. We'll be right back with much more. Welcome back to Weekend Sunshine on ITN's Classic Weekends. We're done with taking you through the newspapers. However, to take you through the very latest of current affairs, politics and so much more that's going on in the country in a rather entertaining manner from the perspective of cartoon artists, we will now be taking you through the very latest cartoons from the newspapers. Najit? Oh, Abra Deshwan Loke, Sinahav, Hase. මේ හැමදේම කැටි කරගත්ත කාටුන් බලන්න අපි සූදානම් වෙන්නේ. අදත් බොහොම ලස්සන අපූර්ව කාටුන් කිහිපයක් තියෙනවා බලන්න. අපි මුලින්ම සති අග අරුණ පුවත්පතේ අසංක හසන්ත විජේනායකගේ හුරේරා කාටුනේ තෝරගන්නේ. බලන්න දේශපාලකතුමෙකුයි මේ තව සාමාන්‍ය කෙනෙකුයි කතාවක්. එජාප නායකත්වයේ තරුණයෙකුට දෙනවලු බං. මේ දේශපාලකතුමන්ලා දෙන්නෙක් කතා වෙන්නේ. එජාප නායකත්වයේ තරුණයෙකුට දෙනවලු බං. අනිත් එක්කෙනා කියනවා එහෙනම් ෂුවර් එකටම රනිල් කොණ්ඩේ ඩයි කරන්න හදනවා ඇති සර් කියලා. මේ එහෙනම් ෂුවර් එකටම රනිල් මහත්තයා කොණ්ඩේ ඩයි කරලා තරුණෙක් වගේ එන්න හදනවා ඇති කියලා තමයි හුරේරා කාටුනෙන් හසන්ත විජේනායක ওই විදියට කියන්නේ. අපි ඊළඟට තෝරගන්නේ සිළුමිණ පුවත්පතේ සිම්පල් මෑන් කාටුනය. සිම්පල් මෑන් කාටුනේ මොනවද කියන්නේ කියලා බලමු. වැඩවලින් නම් ගෝඨා සර්ව පරද්දන්න කාටවත් පුළුවන් වෙන එකක් නැහැ කියලා. ඔන්න දැන් මේ රටේ තොටේ උදවිය කතා වෙන දෙයක් තමයි වැඩවලින් නම් ගෝඨා සර්ව පරද්දන්න කාටවත් පුළුවන් වෙන එකක් නැහැ. ඔව් ඒකනේ විරුද්ධ පක්ෂයේ අය කටින් වැඩ කරන කෙනෙක් නායකයා කරගෙන තියෙන්නේ. අර විරුද්ධ පක්ෂයේ අය කටින් වැඩ කරන කෙනෙක් නායකයා කරගෙන තියෙන්නේ ඒ හින්දා වෙන්නේ නැති කියලා කියන ඔය නොකිය කියන්නේ සජිත් මහත්තයා ගැන මේ සිම්පල් මෑන් කාටුන් එකෙන්. අපි වෙලාව බලමු. දැන් වෙලාව 7යි කාලයි. සාමාන්‍ය වර්ධනයට සහ සුවපත් දිවියකට නැන්ග්‍රෝ HMO ඔබේ දරුවාගේ දිවි මඟ පෝෂණය කරයි. වෙලාව උදේ 7:15යි. අපි කාටුන් බල ඉන්න. අපි ඊළඟට තෝරගන්නේ සන්ඩේ මෝනින් පුවත්පතේ බොහොම ලස්සන කාටුනයක්. බලන්න මේ බොක්සිං වලල්ලක ඇතුලේ ක්‍රීඩකයෝ දෙන්නෙක් ඇඳලා තමයි තියෙන්නේ මේ විදිහට සන්ඩේ මෝනින් පුවත්පතේ. කවුද මේ ක්‍රීඩකයෝ දෙන්න? අර නිකන් යෝධයෙක් වගේ අත් දෙකත් උඩ උස්සගෙන තුනෙන් දෙකේ බෙල්ට් එකකුත් දාගෙන ඔය ඉන්නේ මහින්ද මහත්තයා වගේ කෙනෙක්. ගවර්න්මන්ට් නැත්නම් රජයේ පාර්ශවයේ තමයි මේ පැත්තේ තියෙන බොහොම ශක්තිමත් තුනෙන් දෙකේ බෙල්ට් එකක්. අර බෙල්ට් දිනා ගන්නවා කියන දේ ටිකක් අමාරු වැඩක් බොක්සිං වලල්ලක. ඉතින් ඒ දේ කරලා තියෙනවා. ඒ අතරේ අනිත් පැත්තෙන් ඔපොසිෂන් පැත්තෙන් සජිත් මහත්තයා වගේ කෙනෙක් ඉන්නවා. බලන්න ඉතින් එතුමා අර යෝධයා වගේ ඉන්න මහින්ද මහත්තයාට පහර දෙන්න හදන. ඉතින් ඕන කෙනෙක්ට තේරෙනවා ටිකක් අමාරු වැඩක් ඒ විදිහට විපක්ෂයක් විදිහට ශක්තිමත් ආණ්ඩුවකට පහර දෙන එක. අද සන්ඩේ මෝනින් පුවත්පතෙන් මේ විදිහට තමයි කාටුන් එක ඇඳලා තියෙන්නේ. අපි ඊළඟට තෝරගන්නේ අසංක ඉන්දුනිල්ගේ දේශීය පුවත්පතේ සොරිස් කාටුනේ. බලන්න මේ මාස්ක් දාගෙන ඉන්නේ මේ සර්ුයි අපේ ගෝලයයි. මාර්ග ඇමති වැඩ පටන් ගත්තේ මහමග වැඩ අල්ලලලු කියලා. මාර්ග ඇමති වැඩ පටන් ගත්තේ මහමග වැඩ අල්ලලලු කියලා ඔන්න දැන් එක්කෙනෙක් කියනවා. අනිත් එක්කෙනා කියනවා ගෝලයා නම් වැඩ ඇල්ලුවේ රාජ්‍ය සභා මණ්ඩපේ ඩෝසර් කරලා. කවුද ගෝලයා? අර මේ කුරුණෑගල පැත්තේ අපිට අහන්න ලැබුණ බුවන එක ඒ ගොඩනැගිල්ලට හානි කරපු ප්‍රාදේශීය සභා මන්ත්‍රීවරයා වෙන්නේ නැති ගෝලයා. කවුද මේ සර්? මාර්ග ඇමති කවුද? ජොන්ස්ටන් මහත්තයා වගේ කෙනෙක් නේද? ජොන්ස්ටන් මහත්තයාට තමයි ඔය කියලා තියෙන්නේ ඔය වගේ කතාවක් දේශීය පුවත්පතේ. ඊළඟට අපි දෙවෙනි පුවත්පතේ කාටුනයක් තෝරගන්නේ. බලන්න දෙවෙනි පුවත්පතේ මේ ගහක් උඩ ඉන්න කුරුල්ලෙක්. බලන්නකො මේ කුරුල්ලව අඳුර ගන්න පුළුවන්ද කියලා. මේ ඉන්නේ රනිල් මහත්තයා වගේ කුරුල්ලෙක් අපිට පේන විදියට නම් ඒ රනිල් මහත්තයා වගේ ඉන්න කුරුල්ලා පුටුවකුත් කටේ තියාගෙන අර
කපුටක් ඒජු කෑල්ලා වුණා වගේ දෙන්නේ නැහැ කාටවත් මේ පුටුව මේ පල්ලෙහා ඉඳගෙන ගොඩක් අය අත් දදා උඩට විසික් කර කර ඉල්ලනවා අනේ අපිටත් ওই පුටුව දෙන්න අපිටත් ওই පුටුව දෙන්න අපිටත් ඕකේ වාඩි වෙන්න දෙන්න කියලා. හැබැයි ඉතින් තමුන් වාඩි වෙලා ඉන්නෙත් නැහැ වාඩි වෙලා කරපු දෙයක්වත් නැහැ අන්තිමේදී ඒ පුටුව කාටවත් දෙන්නෙත් නැහැ වගේ කියලා තමයි ওই විදිහට අද දවසේ දෙවයින පුවත්පතට කාටුනේ ඇඳලා තියෙන්නේ. මේ දේශීය පුවත්පතේ අසංක ඉඳුනිල් අදින කාටුනයක් බලන්න සාමාන්‍යයෙන් බයිසිකලයකට තියෙන්න ඕනේ මේ රවුම් රෝද කිව්වහම අපි දන්නවනේ ඉතින් රවුම් හැඩේ තියෙන කියලා. හැබැයි ඔය 19 වෙනි ව්‍යවස්ථා සංශෝධනයත් එක්ක බයිසිකලයට උනත් හයිබුනේ කොටු රෝද. කොටු රෝද තියෙනකොට බයිසිකලේ උනත් ඉස්සරහට අරගෙන යන්න බෑ. ආණ්ඩුවක් රටක් ඉස්සරහට අරන් යන්න බෑ. හැබැයි දැන් මේ 19 වෙනි සංශෝධනයට අදාළ කොටු රෝද අයින් කළා 20 වෙනි සංශෝධනයේ ගෙන්න මහින්ද මහත්තයා අගමැතිතුමා ප්‍රමුඛ රජයේ සූදානම් කියලා තමයි අසංක ඉඳුනිල් ওই විදිහට දේශීය පුවත්පතට ඇඳලා තියෙන්නේ. මේ 20 රෝද දෙක හයි කරන්න දැන් ලෑස්ති වෙලා ඉන්නේ. තව ටික කාලෙකින් ඒ රෝද දෙක හයි කරන්න සූදානම් කියලා තමයි ඔය කියන්නේ. මේ අසංක ඉඳුනිල් දේශීය පුවත්පතට අඳින හිඩැස කාටුනේ බලන්න මේ අපිට පේන්නේ නිකන් බස් එකක්ද වෑන් එකක් වගේ එකක් එළවගෙන යන්න හදන්නේ. හැබැයි ඉතින් ඒකේ රෝද වලට අඩ තියලා හරියට ඉස්සරහට අරන් යන්නත් බෑ. කවුද මේ වාහනේ අරන් යන්න හදන්නේ? රනිල් මහත්තයා වගේ කෙනෙක්. එක්සත් ජාතික පක්ෂද මන්ද කොඩිය ගහලා තියෙනවා. මේ අලියාගේ කොඩිය ගහලා තියෙනවා. මේ එක්සත් ජාතික පක්ෂ ඉස්සරහට ගෙනියන්න කොච්චර හැදුවත් එතුමට බැරි වුණා. දැන් ඔය වාහනේත් ඉස්සරහට ගෙනියන්න බෑ. මේ රෝද වලට අඩ තියලා කොහොමුණත් ඉතින් පිටිපස්සෙන් නම් අපිට පේන්නේ කරු මහත්තයා වගේ නහයෙන් අපිට අඳුර ගන්න පුළුවන් කරු මහත්තයා වගේ කෙනෙක් තමයි පිටිපස්සේ ඉන්නේ. එතුමා ගොඩ වෙන්න හදනවා මේ බස් එකට. ඒ අතරේ මේ පැත්තකින් ඉස්සරහින්ම ඉන්නේ වජිර අබේවර්ධන මහත්තයා වගේ අර අතේ මෙව හැකුත් තියාගෙන මේ සරමත් එක පැත්තකින් උස්සගෙන කාටවත් දෙන්නේ නැහැ මේ නායකකම මට දෙන්න ඕනේ නැත්තම් මේ ජාතික ලැයිස්තු මන්ත්‍රී දුරේ හරි ඕනේ කියලා තමයි වජිර අබේවර්ධන මහත්තයා කියන්නේ. දැන් ඉතින් ඉස්සරහට යන්න බැරි එකේ එක හරි ගත්තොත් හොඳයි කියලා තමයි අපිට නම් හිතෙන්නේ. ඒ අතරේ බලන්න මේ කවුද 2500 පොත පෙරලා ඉන්නේ කියලා. මේ සිලෝන් ටෙලි පුවත්පතට MD වීරරත්න දින කාටුනයක් මේ ඉන්නේ අපේ අමාත්‍ය ආචාර්ය බන්දුල ගුණවර්ධන මහත්තයා වගේ කෙනෙක්. මේ දවස්වල 2500 පොත පෙරලනවා වගේ තමයි අපිට පේන්නේ. ට්‍රේඩ් මිනිස්ටර් නැත්තම් වෙළඳ ඇමතුමා විදියට එතුමා කැබිනට් අමාත්‍ය ධුරයක් ලැබුවා. අර ජනේලෙන් මේ සාමාන්‍ය මිනිස්සෙක් බලාගෙන ඉන්නවා. ආයි මෙතුමා 2500 කතාවක් කියයිද කියලා කොහොමුණත් ඉතින් අලුත් ආණ්ඩුවේ වෙළඳ ඇමතුමා එතුමා අපි එතුමාට සුබ පතනවා මේ වැඩ කටයුතු හරියට කරගෙන යන්න හැකියාව ලැබෙන්න කියලා. ඒ අතරේ සති අග අරුණ පුවත්පතේ කාටුනයක් මේ හසන්ත විජේනායක අඳින්නේ බලන්න මේ අමාත්‍යංශයට වෙලා ඇමතිතුමා ඔන්න දැන් මේ සිට වෙලා පුටුවත් ලං කරගෙන වාඩි වෙලා ඉන්නවා. හැබැයි ඉතින් අර CCTV කැමරකින් කවුද බලාගෙන ඉන්නේ? ජනාධිපතිතුමා වගේ කෙනෙක් බලාගෙන ඉන්නවා. දැන් නම් ඉතින් ඇමතිතුමන්ලට හිතෙන විදියට වැඩ කරන්න හැකියාවක් නැහැ. හැමදේම ජනාධිපතිතුමා අධීක්ෂණය කරනවා කියලා තමයි ওই විදිහට හසන්ත විජේනායක ඇඳලා තියෙන කාටුනෙන්. ඒක ජනතාවෙන් අපිටත් ඉතින් ලොකු පහසුවක්. ජනාධිපතිතුමා මේ විදිහට ඇමතිවරුන්ව මොනිටර් කරනවා නම් වංචා දූෂණ අඩු වෙනවා. අපි මීළඟට තෝරගන්නේ සන්ඩේ ඔබ්සර්වර් පුවත්පතේ කාටුනයක් බලන්න. එදා සහ අද වෙනස ගැන මේ විදිහට then and now කියලා ඡායාරූප දෙකක් විදිහට දෙපැත්තේ ඇඳලා තිනවා. ඒ කාලේ කැබිනට් එකයි දැන් කැබිනට් එකයි වෙනස. ඒ කාලේ කැබිනට් එකට මේ ගහන්නේ ගල්, දැන් ඉතින් ගහන්නේ මල්. ඒ අතරේ මේ කැබිනට් එක උඩ අලියත් වැටෙන්න ගිහිල්ලා හංසයෙකුත් වැටෙන්න ගිහිල්ලා ඒ කාලේ අලිය හංසයෙ ගොඩක් ඉඳලා තියෙනවා. මේ කැබිනට් එකේ ඉඳපු කට්ටියව තියාගන්න ලණුවක් දාලා කැබිනට් එක බැඳලත් තියෙනවා. හැබැයි දැන් අලුත් කැබිනට් එකේ එහෙම නැහැ. කැබිනට් එකේ ඉන්නේ 28යි. මේ පොහොට්ටු ලස්සනට පිළිවෙලකට තියෙනවා. රටේ ජනතාව සතුටින් ඉන්නේ. ඉතින් රටේ ජනතාවට වැඩක් කරන්න අලුත් කැබිනට් එකට හැකි වෙන්න කියලා අපි ප්‍රාර්ථනා කරනවා. පාස්කු ප්‍රහාර වගේ ප්‍රහාර ආයි ජීවිතේට අපේ S2ට දකින්න ලැබෙන්න එපා කියන දේ තමයි අපි ප්‍රාර්ථනා කරන්නේ. කොච්චර කැබිනට් එකේ කට්ටිය හිටියත් වැඩක් නැහැ. හරියකට කළමනාකරණය කරගන්න බැරි නම් අපි දැක්කා පහුගිය කාලේ වගේ දේවල්. ඒ හින්දා ඒ වගේ දේවල් නම් නැවත වෙන්න එපා කියලා තමයි අපි හැම දිනෙකම ප්‍රාර්ථනා කරන්නේ. ඉතින් අප්‍රා ඔය විදිහට තමයි අද දවසේ කාටුන් ඇඳලා තියෙන්නේ.
Right, Najit. Now, those were the cartoons from the newspapers. We will now take a look at a weather update on what the weather is going to be like in the coming few days in the island, which Najit will be taking you through. Najit. ඔව් අබ්‍රා අද දවසේ අපි කාලගුණේ ගැන අවධානය යොමු කරන්න සූදානම් වෙන්නේ. අපි බලමු වින්ඩි වෙබ් අඩවියට ගිහිලා අද දවසේ කාලගුණේ කොයි ආකාරයෙන්ද වෙන්නේ කියලා. විශේෂයෙන්ම දැන් මේ වෙනකොට කොළඹ දිස්ත්‍රික්කයේ බස්නාහිර පළාත ආශ්‍රිත වන ටිකක් සෞම්‍ය කාලගුණික තත්ත්වයක් තමයි අපිට දැක ගන්න තියෙන්නේ. අපිට පුළුවන් ඔබට අවධානය යොමු කරන්න පුළුවන් මේ අපේ දැන් මේ වෙනකොට දෙවින ආශ්‍රිත කලාපයේ කොයි ආකාරයේ කාලගුණයක්ද බලපෑවෙන්නේ කියලා මේ සුළං හැමීම පිළිබඳව තමයි අපිට මේ විදිහට දැක ගන්න පුළුවන්. සුළං හමන්නේ නිරිත දිශාවෙන් අපේ දෙවින ආශ්‍රිත කලාපයේ සුළං හැමීම සිද්ධ වෙන්නේ නිරිත දෙසින්. ඒ අතරදී අපිට බලා ගන්න පුළුවන් වැසි තත්ත්වය කොයි ආකාරයෙන්ද වෙන්නේ කියලා. දැන් මේ වෙනකොට දෙවින ආශ්‍රිතව නම් අර නිල් පැහැය නැත්නම් වැසි තත්ත්වයක් දැක ගන්න හැකියාවක් නැහැ. බොහොම ලානිල් පාටක් අපිට පේන්න තියෙනවා මේ බස්නාහිර පළාත ආශ්‍රිතව. ඉතින් ඒක සැලකිය යුතු වර්ෂාපතනයක් නෙවෙයි. වැස්ස නැති තරම් කියලා තමයි අපිට දැන් කියන්න පුළුවන්. එච්චර වැසි තත්ත්වයක් ඇදහැලෙන්නේ නැහැ. ඒ අතරේ උෂ්ණත්වයට අපි අවධානය යොමු කළොත් එහෙම දැන් මේ මොහොතේදී අපිට යාපනයේ සෙල්සියස් අංශක 28ක් ඒ වගේම මන්නාරම 27ක් හලාවත 26යි කෝට්ටේ ප්‍රදේශයේ සෙල්සියස් අංශක 28ක් ඒ වගේම ගාල්ලේ 27යි ත්‍රිකුණාමලේ 28යි දඹුල්ලේ 24ක් මහනුවර සෙල්සියස් අංශක 25යි හම්බන්තොට 27යි අම්පාරේ සෙල්සියස් අංශක 30ක් වාර්තා වෙනවා. දැන් මේ වෙනකොට තියෙන උෂ්ණත්වය ටිකක් රස්නේ වැඩි අම්පාර පැත්තේ. ඒ අතරේ අපිට පුළුවන් වාතයේ සුපැහැදිලිතාව නැත්නම් නයිට්‍රජන් ඩයොක්සයිඩ් ප්‍රතිශතයන් ওই විදිහට දැක ගන්න. සාමාන්‍යයෙන් වාතයේ සුපැහැදිලිතාව නැත්නම් වාසයේ පිරිසිදු අපිරිසිදු බව ගැන අදහසක් ගන්න පුළුවන්. දැන් ඔය කොළඹ ආශ්‍රිත ප්‍රදේශයේ නම් ටිකක් වාතයේ දූෂණය වෙලා අපි දන්න කාරණාවක් නේ. ඉතින් කර්මාන්ත එහෙම ගොඩක් තියෙනවා කොළඹ ආශ්‍රිතව. වවුනියාව සහ ඒ උතුරු පළාතට ආශ්‍රිතව ටිකක් හොඳ තත්ත්වයක් දැක ගන්න පුළුවන්. ලානිල් පෑය අපිට දැක ගන්න පුළුවන්. දැන් ඉන්දියාවේ බැලුවොත් එහෙම සෑහෙන්න ඔබට පේනවා තැඹිලි පාට තියෙනවා. ඒ කියන්නේ නයිට්‍රජන් ඩයොක්සයිඩ් ප්‍රතිශතයන් ඉතාමත්ම ඉහළ වේගයක ඉතාමත් ඉහළ ප්‍රමාණයක තමයි තියෙන්නේ. අපිට බලා ගන්න පුළුවන් දැන් මේ වෙනකොට තියෙන වලාකුළු තත්ත්වය අපිට චන්ද්‍රිකා ඡායාරූපයක් ගත්තොත් එහෙම මේ විදිහට දැක ගන්න පුළුවන්. වලාකුළු වල තත්ත්වේ අපේ දිවයින ආශ්‍රිතව බලපැවැත්වෙන වලාකුළු ඝනත්වය ටිකක් වැඩි තත්ත්වයක් තමයි අපිට දැක ගන්න පුළුවන්. ඉතින් ඒ කොහොම වුණත් වැසි තත්ත්වයක් නම් ඇද වැටෙන්නේ ඇදහැලෙන්නේ නැහැ කියන කාරණාව තමයි අපිට සඳහන් කරන්න පුළුවන් මේ විදිහට. අද දවසේ වින්ඩි වෙබ් අඩවියෙන් අපි ඔබට මේ තොරතුරු ගෙනාවේ. අබ්‍රා. Right, Najit, and thus brings us to a wrap up of Weekend Sunshine on ITN's Classic Weekends for this week. But we do come and give you the very latest in news, politics, current affairs, and a lot more every week, every weekend. However, if you stay tuned in to ITN for today, there are a lot of teledramas, live programs, and a lot more to keep you entertained throughout Sunday. However, do join us next week again. Najit? ඔව් අද ඉරිදා දවස විවේකයෙන් ගත කරන දවසේ නිසාම අපි ඔබට ආරාධනා කරනවා නිදහස් සතියන්තයේ අද දවසේ ITN අපව නරඹන්න එකතු වෙන්න කියලා. අපි සූදානම් සමුගන්න යලිත් හරියටම ලබන සෙනසුරාදා උදේ 6ට අපි යනවා වීකෙන්ඩ් සන්ෂයින් අරගෙන. ගිහින් එන්න. සුබ දවසක්.